දරුවනේ පටන්ගමු සාර්වාර්ථකය කොටස. එතකොට අපි ජාතික ගිණුම් කරන කොටසෙන් සම්පූර්ණයෙන් ආවරණය කරලා ජාතික ගිණුම් කරන කොටස. මොකද දැන් අපිට ප්‍රශ්න පත්‍රයේ ආ කොටසේ පස්වෙනි ප්‍රශ්න විදිහට ලැබෙන්නේ ජාතික ගිණුම් කරන ක්‍රියාවලිය හා සාර්වාර්ථක භාවිතය. සාර්වාර්ථක භාවිතය. එතකොට ජාතික ගිණුම් කරන ක්‍රියාවලියෙන් දැන් පළවෙනි පේපර් එක බරුවත් අලුත් සිලබස් එක ගාවේ 2019 ප්‍රශ්න පත්‍රයේ තිබුණු විදියට ලකුණු 20න් 12ක් තිබ්බේ ජාතික ගිණුම් කරන ක්‍රියාවලියට. ඔක බරුවත් හරියට 100% ප්‍රතිශතයක් විදිහට 60ක ප්‍රතිශතයක් තියෙන ප්‍රශ්න පත්‍රයේ පස්වෙනි ප්‍රශ්නය ඇතුලේ ජාතික ගිණුම් කරන ක්‍රියාවලිය. ඊළඟට මේ ප්‍රශ්නේ පස්වෙනි ප්‍රශ්නේ ලකුණු 20න් 8ක් යොමුනේ සාර්වාර්ථක භාවිතය. ඒ කියන්නේ 40ක බර තැබීමක් තියෙන සාර්වාර්ථක භාවිතය. එතකොට මේ කොටසත් අර ජාතික ගිණුම් කරන්නේ වගේම පස්වෙනි ප්‍රශ්නය නිවැරදිව ගුණ කරගන්න වැදගත් වෙනවා. එතකොට සාමාන්‍යයෙන් මේ කොටස් දෙකෙන්ම බහුවර්ණ 50න් බහුවර්ණ 50 ඇතුලේ බහුවර්ණ 7ක් 8ක් අතර ප්‍රමාණයකට යන්න අවස්ථාව තියෙනවා. ඉතින් වැදගත් කොටසක් ආවරණය කරගත යුතු මූලික කොටසක්. අපි බලමු දැන් මේ පාඩමෙන් ඉස්සෙල්ලාම බලාපොරොත්තු වෙන්නේ කොයි වගේ ක්‍රියාවලියක් ගැන සාකච්ඡා කරන්නද කියලා. ඉස්සෙල්ලාම මතක තියාගන්න දැන් මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා පේපර් එකක් කරා සාර්වාර්ථක භාවිතය මූලික කොටස් සියල්ල සරලාර්ථකයක් මට්ටම. එතකොට පේපර් එක නැති දරුවෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ යට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා පේපර් එක. පේපර් එක අරගෙන මේ පේපර් එකක් තියාගෙන වීඩියෝ එක බලන්න. ඒතකොට තීර කොටස් සියල්ල මුලින් ඉඳන් මතක් කරගන්න පුළුවන්. අමතක කෙනෙක්ට අවබෝධය අඩු කෙනෙක්ට මුලින් ඉඳන් ওই කොටස් සියල්ල ආවරණය කරගන්න පුළුවන්. එතකොට බලන්න දැන් සාර්වාර්ථික සමතුලිතය කියන කොටසේදී ඔන්න වැදගත්ම දෙයක් තමයි මොකද්ද සාර්වාර්ථික සමතුලිත අවස්ථාවක් කියලා කියන්නේ. එතකොට අපි පොඩ්ඩක් සරල අවබෝධයක් ගමු. දැන් සාර්වාර්ථිකයක් ගැන අධ්‍යයනය කරනවා කියන්නේ රටක සමස්ත ක්‍රියාකාරීත්වය තනි ඒකකයක් විදිහට අරගෙන ඒ ක්‍රියාකාරීත්වයේ හැසිරීම සමස්ත ආර්ථිකයක මට්ටමින් අධ්‍යයනය කිරීම. කියන්නේ තනි ඒකකයක් ලෙස ආර්ථිකයක් අරන් අධ්‍යයනය කරනවා නම් අපි ඒක සාර්වාර්ථික භාවිතයක් කියලා කියන්නේ. එතකොට සාර්වාර්ථිකයේදී දැන් මෙතන වැදගත්ම දෙයක් තමයි මේ පාඩමේදී මොනවද මේ අපි මේ පාඩමේදී අධ්‍යයනය කරන්න යන සාර්වාර්ථික විචල්‍යය. කොට අපි ප්‍රධාන එක විචල්‍යයක් අධ්‍යයනය කරනවා. ඒක කියනවා සමාහාර ඉල්ලුම්. සමහර ඉල්ලුම්. සමහර ඉල්ලුම්. දැන් මෙතන මේ සමහර ඉල්ලුම කියන එක ඇතුලේ නියෝජනය වෙන්නේ රටක නිෂ්පාදනය කරන භාණ්ඩ හා සේවා වලට තියෙන සමස්ත ඉල්ලුම්. රටේ ඇතුලේ මිනිස්සුන් භාණ්ඩ පරිභෝජනය කරන්න, භාණ්ඩ ආයෝජනය කරන ආයතන, ආයෝජන කටයුතු වලට රටේ පරිභෝජන සහ ආයෝජන කටයුතුන් තියෙන සමස්ත ඉල්ලුම සමහර ඉල්ලුම කියලා කියන්න පුළුවන්. රටේ සමස්ත භාණ්ඩ හා සේවා ඉල්ලුම්. ඊළඟට අපි මේකදී අධ්‍යයනය කරනවා රටේ භාණ්ඩ හා සේවා වල සමස්ත නිෂ්පාදනය සමාහාර සැපයුම කියලා. සමහර සැපයුම. එතකොට ප්‍රධාන විචල්‍යයන් දෙකක් සාර්වාර්ථික භාවිතයේදී අපි අධ්‍යයනය කරන එකක් තමයි සමහර ඉල්ලුම කියන්නේ. තව එකක් තමයි සමහර සැපයුම කියලා අර්ථ දක්වන්නේ. එතකොට මේ පාඩමේදී උත්සාහ කරනවා සමහර ඉල්ලුම නිර්මාණය වෙන විදිය අධ්‍යයනය කරන්න, සමහර සැපයුම නිර්මාණය වෙන විදිය අධ්‍යයනය කරන්න. ඒ වගේම මේ එකිනෙකට ප්‍රතිවිරුද්ධ හැසිරීම් තියෙන මේ බලවේගයන් දෙක තුලණය වෙන අවස්ථාවක් ගැන අධ්‍යයනය කරනවා. අපි ඒකට කියනවා සාර්වාර්ථික සමතුලිත අවස්ථාව. මෙන්න මෙතන. සමතුලිත. එතකොට මේ පාඩමේ මූලික අරමුණ මොන අවස්ථා ටික නිවැරදිව අධ්‍යයනය කරගන්න එක. එකක් පැහැදිලි අපිට සමහර ඉල්ලුම් අධ්‍යයනය කරන්න වෙනවා. ඊළඟ පැහැදිලි සමහර සැපයුම් අධ්‍යයනය කරන්න වෙනවා. සහ ඊළඟට මේ ප්‍රතිවිරුද්ධ හැසිරීම් සහිත බලවේග ගැළපෙන අවස්ථාව සමතුලිත අධ්‍යයනය කරන්න වෙනවා. එතකොට වැදගත්ම දේ අපි ඉස්සෙල්ලාම අවබෝධ කරගන්න ඕන මොකක්ද සමහර ඉල්ලුමක් කියලා කියන්නේ. එතකොට මට සරල නිර්වචනයක් දෙන්න පුළුවන් සමහර ඉල්ලුමට රටක භාණ්ඩ හා සේවා සඳහා පවතින සමස්ත ඉල්ලුම සමහර ඉල්ලුම ලෙස අර්ථ දක්වන්න පුළුවන්. ඊළඟට සමහර සැපයුම් කියන එකට සරල අර්ථකථනයක් දෙන්න පුළුවන්.
රටක භාණ්ඩ හා සේවා සඳහා පවතින සමස්ත සැපයුම නැත්නම් සමස්ත නිෂ්පාදනය සමහර සැපයුම නිසා හඳුන්වන්න පුළුවන්. ඊළඟට මොකද්ද මේ සාර්වාර්ථික සමතුලිතය කියන්නේ? ඒක අපිට හරි පැහැදිලි දරුවනේ මෙතන මේ දෙන ඡේදන වෙන අවස්ථාව තමයි සමතුලිතයක් කියන්නේ. මේ දෙනක තීරණ ගැලපෙන අවස්ථාවක්. අපිට කියන්න පුළුවන් එකිනෙකට ප්‍රතිවිරුද්ධ හැසිරීම ඇති සමහර ඉල්ලුම සහ සමහර සැපයුම ගැලපෙන අවස්ථාව සාර්වාර්ථික සමතුලිත අවස්ථාවක් කියලා. right. එතකොට බලන්න පේපර් එකේ මම ඔය ගැන පොඩි පැහැදිලි කිරීමක් දීලා මම පොඩි ක්‍රියාකාරකමක් දාලා තියෙනවා. බලන්න පහක් දැක්වෙන්නේ පැරගුවේ ආර්ථිකයේ දක්නට ලැබෙන වෙළඳපොළවල් 4ක ඉල්ලුම් හා සැපයුම් තොරතුරු වේ. ඒතකොට හරි වැදගත් ක්‍රියාකාරකමක් මම ඔතන අරන් තියෙන්නේ මේ. මතක තියාගන්න ඕක මේ අපි නිර්මාණය කරලා තියෙන ඔය ක්‍රියාකාරකම මේ පාඩමේ ප්‍රධානම අවස්ථාවක් වෙන සමහර ඉල්ලුම් සමහර සැපයුම සහ මේ සමහර ඉල්ලුම් ඇති වෙන දෝලනයන් එක්ක කොහොමද සාර්වාර්ථික සමතුලිතයකට ඔබේ බලපෑම ඇති වෙන්නේ. ඉතින් ඒ සඳහා නිර්මාණය කරපු උපකල්පිතම මේ ආකෘතිමය ගාණක් හැර ඒ ගාණ මේ විභාග මට්ටමට ලැබෙන ආකෘතිමය ගාණක් නෙවෙයි. ඒකට බලන්න මම ඒකේ දිනවා පැරගුවේ කියන ආර්ථිකයට ප්‍රධාන වෙළඳපොළ 4ක් ගැන තොරතුරු මම ඉදිරිපත් කරනවා. එකක් A වෙළඳපොළ, දෙවෙනි එක B වෙළඳපොළ, C වෙළඳපොළ සහ D වෙළඳපොළ. A වෙළඳපොළේ සමහර ඒ වෙළඳපොළ ඇතුලේ තියෙන භාණ්ඩ වල තියෙන ඉල්ලුම තියෙනවා QD A සමානයි 100 ඍණ 5යි P කියලා. සැපයුම තියෙනවා QS A සමානයි ඍණ 50 ධන 5යි P කියලා. තොරතුරුනේ ඒක වෙළඳපොළක් කියන්නේ. ඒ වගේ වෙළඳපොළ 4ෙම තොරතුරු සපයලා තියෙනවා. මම අවසානයේ ගන්නවා මේ රටේ සමස්ත ඉල්ලුම මම දීලා තියෙනවා සමීකරණයකින්. සමහර ඉල්ලුම් 5යි P කියලා. ඒතකොට මෙතන මේ AD කියලා කියන්නේ සමහර ඉල්ලුමන ඇවරේජ් ඩිමාන්ඩ් සමස්ත ඉල්ලුම කියන එක. ඒතකොට මේක හදාගෙන තියෙන මේ තියෙන තොරතුරු වල පේපර් එකේ සමහර ඉල්ලුම සමස්ත භාණ්ඩ හා සේවා නියෝජනය කළ යුතු නිසා අර හැම වෙළඳපොළකම ඉල්ලුම් තත්ත්වෙන් එකතු කරලා සරල සාමාන්‍ය ගණනය කිරීමේ ක්‍රමවේදයකට 4ෙන් බෙදෙනවා. මොකද වෙළඳපොළ 4ක තත්ත්වයක් නිසා. ඊළඟට සමහර සැපයුම් මම එතන අරන් තියෙන තේ විදියටම ඍණ 50 ධන 5යි P කියලා. හරි සරල ක්‍රමවේදයකට මේ ක්‍රියාකාරකමට අවශ්‍ය මුණුවරින් විතරයි මේක මේ නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට ඔන්න මේ රටේ සමහර ඉල්ලුම සහ සමහර සැපයුමට අදාළ ගණිතමය සමීකරණ දෙකක් ගොඩනගාගෙන තියෙනවා. එතකොට අපිට කියනවා මේ රටේ මේ වෙළඳපොළ 4 පමණක් යන්නේ ඉන්නේ කියලා උපකල්පනය කරමින් මෙන්න මේ ක්‍රියාකාරකමේ දෙන්න කියලා අංක 1 මේම ආර්ථිකයේ සාර්වාර්ථික සමතුලිත අවස්ථාව ප්‍රස්තාරයකින් පැහැදිලි කරන්න කියලා කියනවා. එතකොට අපිට හිතන්න පුළුවන් දැන් සාර්වාර්ථික සමතුලිතයක් කියන්නේ ප්‍රධාන බලවේග දෙකක ගැළපීම. කියන සමහර ඉල්ලුමට සමහර සැපයීමේ ගැළපීමක්. එහෙනම් අපිට පුළුවන් ගන්න AD සමානයි AS කියලා. AD සමානයි AS. AD නියෝජනය කරනවා 150 ඍණ 5යි P කියන එක. AS නියෝජනය කරනවා ඍණ 50 ධන 5යි P කියන එක. එතකොට සුළු කිරීම වලින් මේ පැත්තට මෙයා ඍණ 50 අවම ධන වෙලා 200ක් වෙයි. මෙතන 10යි P ඉතුරුවේ දෙන්නම 10න් බෙදපුවාම P සමානයි 20යි කියලා ලැබෙනවා. එතන මේ P සමානයි 20යි කියන එක අදහස තමයි රටේ සමහර ඉල්ලුමට රටේ මුළු ඉල්ලුමට මුළු සැපයුම සමාන වෙන අවස්ථාවේදී රටේ පවතින මේ භාණ්ඩ හා සේවා වලට පවතින මිල මේක අපි හඳුන්වන්නේ පොදු මිල මට්ටම කියලා. පොදු මිල මට්ටම. ඊළඟට අපිට බලන්න පුළුවන් මේ අවස්ථා දෙක යටතේ කොච්චර ඉල්ලුමක් තියෙද මිල මට්ටම 20ක් කියනතේ කොච්චර රටේ ඉල්ලුමක් තියෙද කොච්චර රටේ සැපයුමක් තියෙද. ඒතකොට අපි ඉස්සලම ගමු මිල මට්ටම 20 ආදේශ කරලා බලමු AD සූත්‍රය 150 ඍණ 5යි P කියන සූත්‍රයට 150 ඍණ 5 ගුණ කිරීම 20 150 ඍණ 100 50යි සංඛ්‍යා තියෙන බිලියන වලින් බිලියන 50ක් තියෙනවා සමහර ඉල්ලුම රටේ. ඔන්න ඒ වගේම රටේ සමහර සැපයුම ගන්න පුළුවන්. සමහර සැපයුම තියෙන්නේ 50. එතකොට පැහැදිලි එක මිලක් යටතේ රටේ සමහර ඉල්ලුමයි සමහර සැපයුමයි සමානයි කියන්නේ සාර්වාර්ථික සමතුලිත තත්ත්වයක්. රටක නිශ්චිත අවස්ථාවකදී ඉල්ලුමට සැපයුම සමස්ත ඉල්ලුමට සමස්ත සැපයුම සමාන වන අවස්ථාව. ඊළඟට අපිට මේක ප්‍රස්තාරගත කරන්න කියද්දි මම සරල ඉල්ලුම් සැපයුම් ප්‍රස්තාර නිර්මාණය කිරීම ආකෘතිය පාවිච්චි කරලා මේක මෙතන නදිනවා. එතකොට අපිට ගන්න පුළුවන් මේ පැත්තට P යොදන්න පුළුවන්. මේ පැත්තට ගන්න පුළුවන් Y. එතකොට ඉස්සල්ලාම
AD රේඛාව කියන සමහර ඉල්ලුම් නිර්මාණය කරන සරල රේඛාවක් නිර්මාණය කිරීමේ මූල ධර්මය මොකද ඍණ බැවුමක් නම් ඉහළ සිට පහළට එන්නේ ප්‍රස්ථාරය. මෙතෙන්ට 150යි. මෙතෙන්ට එන්නේ 30යි. ඊළඟට මිල මට්ටම තියෙන 20ක්. ඒ වෙද්දී නිෂ්පාදනය 50යි. මේ සංඛ්‍යා බිලියන. ඊළඟට සමහර සැපයුම් පටන් ගන්න ඍණ 50යි. ඍණ 50න් පටන් ගන්න සමතුලිත අවස්ථාව වරහ ඊළඟට සමහර සැපයුම්. එන්න සාර්වත්‍රික සමතුලිත අවස්ථාව. right. එතකොට දැන් ඔන්නෝක තමයි අපිට ඉස්සෙල්ලම පැහැදිලි කරන්න කියන රූප සමහනකින් සමතුලිත අවස්ථාව. එතකොට සමතුලිත අවස්ථාවේදී රටේ නිෂ්පාදනය තම කරන මෙන්න මෙතන තියෙන ප්‍රමාණය ඒකක බිලියන 50ක් කියන එක. එතකොට ඒකෙම අහනවා මේ සමතුලිත අවස්ථාවේ ආර්ථිකයේ සේවා නියුක්තිය කවර ස්වරූපයක් ගන්න බේද කියලා. එතකොට ආර්ථිකයක සේවා නියුක්තිය සම්බන්ධව අපි අදහසක් කිව්වොත් එහෙම සේවා නියුක්තිය කියන සම්පත් භාවිතයෙන් රටේ තියෙන. එතකොට දැන් මෙතන සමහර ඉල්ලුමට සමහර සැපයුම සමාන වන අවස්ථාවේදී හදනවා එකක බිලියන 50ක්. මේ බිලියන 50 හදන්නේ යම් අවස්ථාවක රටේ සම්පත් සියල්ල පාවිච්චි කරනවා නම් යම් මොහොතක රටේ සම්පත් සියල්ල පාවිච්චි කරනවා නම් අපි ඒකට කියනවා පූර්ණ සේවා නියුක්තිය සහිත සමතුලිත අවස්ථාවක්. හැබැයි හැම වෙලේම එහෙම වීම අවශ්‍ය නැහැ. යම් අවස්ථාවක සම්පත් වලින් කොටසක් පමණයි නම් භාවිතා කරලා තියෙන ඌන සේවා නියුක්තව රටේ සමතුලිතය ඇති වූ අවස්ථාව. පොරදරුණ අපිට නිශ්චිතව කියන්න බෑ සාර්වත්‍රික සමතුලිත අවස්ථාවක රටේ සේවා නියුක්තියේ ස්වභාවය කොහොමද? පූර්ණ සේවා නියුක්ත විය හැකි ඇතම අවස්ථාවල පූර්ණ සේවා නියුක්තිය අත් කර ගැනීමකින් තොරව සමතුලිතය නිර්මාණය වී හැකියි. right. ඔන්න ඔය මූලික කොටස් ටික පළවෙනි ප්‍රශ්නේදී බලාපොරොත්තු වෙන්නේ. මම ඔය ටික තමයි තේරුම් කරගන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක දෙවෙනි කොටස බලන්න. සමහර ඉල්ලුම් ඉහළ යාමෙන් හෝ පහළ යාමෙන් ආර්ථිකයේ සාර්වත්‍රික සමතුලිතයට වන බලපෑම අහන්න. දැන් හරි සරල දෙයක් ඔක කිසි ගැටලුවක් නැහැ තේරුම් ගන්න එක. දැන් ඔන්න මතක තියාගන්න මේ AD ඇතුලේ මේක සමහර ඉල්ලුමනේ. මේ AD ඇතුලේ තියෙනවා රටේ භාණ්ඩ ආශ්‍රය වලට පවතින සමස්ත ඉල්ලුම්. ඉල්ලුම කාලානුරූපීව උවමනා ක්‍රය ශක්තිය සැලසුමම වෙනස් වෙනවා. ඕනම රටක භාණ්ඩ ආශ්‍රය ඉල්ලුමක් කියන්නේ ප්‍රවාහ සංකල්පයක් උවමනා ප්‍රමාණය අනුව කුචිකත්වයේ භාණ්ඩ වලට තියෙන ඊළඟට තමන්ගේ ක්‍රය ශක්තිය සහ සැලසුම් පාරිභෝගිකයින් ඒ අනුව ඉල්ලුම් වෙනස් වෙන්න අවස්ථාව තියෙනවා. අපි යම් මොහොතක හිතමු මෙන්න මේ සමහර ඉල්ලුම් මෙන්න මේ දක්වා උත්සව කාලයකදී රටේ සමස්ත භාණ්ඩ ආශ්‍රය ඉල්ලුම් වැඩි වෙනවා විය හැකි දෙයක්. උත්සව කාලයකදී රටේ සමස්ත භාණ්ඩ ආශ්‍රය ඉල්ලුම් වැඩි වෙනවා කියන්නේ දරුවන්ට හරි පැහැදිලි ඉල්ලුම වැඩිවීමත් එක්ක වෙන බලන සමතුලිතය වෙනස් වෙනවා නව සමතුලිත අවස්ථාවක් දක්වා. ඒතර අපිට පේනවා රටේ සමහර ඉල්ලුම වැඩිවීමත් එක්ක රටේ නිෂ්පාදනය වැඩිවීමෙන් සමතුලිතය ඉහළ යාමක් සිද්ධ වෙනවා. එහෙමත් නැත්නම් අපි හිතුව සමහර ඉල්ලුම මෙන්න මේ මට්ටමට අඩු වෙනවා කියලා. වන ප්‍රතිඵලය වෙන්නේ ඉල්ලුම අඩු වීමෙන් සමස්ත නිෂ්පාදනය අඩු වෙලා සමහර ඉල්ලුම අඩු වීමෙන් සමස්ත නිෂ්පාදනය අඩු වෙලා සමතුලිතය අඩු වෙන්න පටන් ගන්නවා. එතකොට හරි පැහැදිලි සමහර ඉල්ලුමේ දෝලනයන් විසින් සමතුලිතයක් වෙනස් කරන්න අවස්ථාවක් ඇති වෙනවා. එතකොට ඔයාලට පුළුවන් උපසටහන් දෙකක් අතර එකක් වැඩි වීමට අනුකූලව අනිත් එක අඩු වීමට අනුකූලව අවස්ථාවක පැහැදිලි කරන්න. right. ඊළඟට දැන් මම කිව්වා මේ පාඩමේ ඔය මූලික හැසිරීම ඔන්නෝව තමයි අධ්‍යයනය කරන්න යන්නේ. සමහර ඉල්ලුම වෙනස් වීම, සමතුලිත නිර්මාණය වීම ඔන්නෝව අධ්‍යයනය කරන්න යන්නේ. මේ පාඩම අධ්‍යයනය කිරීමේ පහසුවට අපි බෙදනවා කොටස් තුනකට. මේ පාඩම අධ්‍යයනය කිරීමේ පහසුවට අපි කොටස් තුනකට බෙදනවා. ඒකේ මෙන්න මෙහෙම අපි කොටස් තුන හදාගන්න. එක සරල ආර්ථිකය. අංක 2 සංවෘත ආර්ථිකය. අංක 3 විවෘත ආර්ථිකය. එතකොට මේ ආර්ථිකයන් තුන හදලා තියෙන ඔය කොටස් තුනකට ඔබ වෙන් කරන්නේ මේ ආර්ථිකය තුල කටයුතු කරන සංරචක පදනම් කරගෙන. ආර්ථිකය තුල කටයුතු කරන සංරචක පදනම් කරගෙනයි අපි ඔය ආර්ථිකයන් තුන කොටස් තුනකට වෙන් කරන්නේ. එතකොට සරල ආර්ථිකයක් කියන්නේ හරි සරල ආකෘතියක් රටක් සම්බන්ධයෙන් රට ඇතුලේ ආර්ථික ක්‍රියාකාරකම් වල නියුක්ත වෙන්න දෙන්නයි ඉන්නේ. එක්කෙනෙක් භාණ්ඩ සේවා පරිභෝජනයේ මූලික හැසිරීමක් දක්වන කුටුම්බ අනිත් කෙනා භාණ්ඩ සේවා නිෂ්පාදනයට මැදිහත් කරන නිෂ්පාදන ආයතන. එතකොට
ඒක තමයි අපි ඉස්සෙල්ලාම වැදගත් වෙන අපි මේ දෙන්න ගැන ඊට පසුව අධ්‍යයනය කරන්න යනවා. එතකොට සරල ආර්ථිකයක් සම්බන්ධයෙන් සාකච්ඡා කරද්දී දැන් මම දරුවන්ට කිව්වා සරල ආර්ථිකයක් ඇතුලේ ප්‍රධාන අංශ දෙකක් ඉන්නවා. අංශ දෙකක් ඉන්නවා. එක්කෙනෙක් භාණ්ඩා සේවා පරිභෝජනයට නිර්මාණය වෙලා ඉන්න භාණ්ඩා සේවා පරිභෝජනයේ නිර්මාණය වෙන ප්‍රධාන වශයෙන් කුටුම්බ අංශ ඊළඟට භාණ්ඩා සේවා නිෂ්පාදනයට යෙදී ඉන්න ආයතනික අංශ. ඒතකොට මේ දෙන ක්‍රියාකාරීත්වය තමයි සරල ආර්ථිකයක් නිර්මාණය වෙන්නේ. එතකොට සරල ආර්ථිකයේ ක්‍රියාකාරීත්වය ගැන කතා කරද්දී මෙන්න මේ දෙන්නගේ හැසිරීම් ආකාර කීපයකම අපි අඳුර ගන්න තියෙනවා. මෙයාගේ දරුවනේ ප්‍රධාන වැය කළ හැකි ආදායම, මෙයාට ලැබෙන ආදායම මත අපිට තීරණය කරන්න වෙනවා මෙයාගේ පරිභෝජනය කොහොමද හැසිරෙන්නේ, ඉතුරුම් කොහොමද හැසිරෙන්නේ. කුටුම්බයකට ලැබෙන ආදායම වැය කළ හැකි ආදායම අනුව කොහොමද එයා පරිභෝජනය තීරණය කරන්නේ, සාහිත්‍ය තීරණය කරන්නේ. ඊළඟට ආයතනයකට තමන්ගේ ව්‍යාපාරික ලාභ වලින් සංචිත ඉතුරු කරන මුදල් වලින් ව්‍යාපාරික ඉතුරුම් වලින් කොහොමද එයා රටේ ආයෝජනයට මැදිහත් වෙන්නේ, රටේ ආයෝජනය සඳහා කොහොමද එයා හැසිරීම නිර්මාණය කරන්නේ. ඒකට මේ පාඩම ඉස්සරහට කරයි යද්දී අපිට ඔන්න ඔය දෙන්නගේ ක්‍රියාකාරීත්වයන් අධ්‍යයනය කරන්න වෙයි. මම ඉස්සල්ලාම මෙන්න මෙයාගේ ක්‍රියාකාරීත්වය අධ්‍යයනය කරන්න ක්‍රියාකාරකමක් හදලා තියෙනවා. මූලිකව සරල ආර්ථික ක්‍රියාකාරීත්වය කියලා බලන්න පැරගුවේ ආර්ථිකය අපි කලින් කතා කළ ආර්ථිකය මම උදාහරණයකට ගන්නෙ. ඒ ආර්ථිකයේ කුටුම්බ සහ ආයතන පමණක් එක්වීමෙන් ක්‍රියාත්මක වෙනවලු. ඒකේ දීලා තියෙනවා අපිට කුටුම්බ වැය කළ හැකි ආදායමක් එක්ක පරිභෝජනයේ දක්වන හැසිරීමක් ලේඛනයකින්. කුටුම්බ තමන්ගේ වැය කළ හැකි ආදායම සමග පරිභෝජනයට දක්වන හැසිරීම ලේඛනයෙන් දීලා තියෙනවා. රයිට්. විනාඩියක් අරන් හැම දරුවෙක්ම විනාඩියක් අරන් හොඳට ওই ලේඛනයයි ඒ ලේඛනයේ ආශ්‍රිතව ඊළඟට අහලා තියෙන මේ ලේඛනයේ ආශ්‍රිතව ඊළඟට අහලා තියෙන ප්‍රශ්න 7ක් තියෙනවා. ප්‍රශ්න 7ක් තියෙනවා. මේ මූලික තීර කොටස් ටිකයි පැහැදිලි කරන්න යන්නේ. විනාඩි 5ක් කරන් හොඳට බලන්න මේ ටික නැවත කියවන්න. රයිට්. තොර බලන්න පැහැදිලිව පේනවා තියෙනවානේ. ලේඛනයක් දීලා තියෙන දරුවනේ ඒකේ ඉස්සලම දෙදෙන කුටුම්බයේ වැය කළ හැකි ආදායම. වැය කළ හැකි ආදායම කියන්නේ කුටුම්බයක් විතර ලැබෙන ආදායම වියදම් කිරීම සඳහා රජයට බදු ගෙවල ඉවර වෙලා යාට වියදම් කරන්න තියෙන මුළු මුදල් ප්‍රමාණය. දැන් මෙතන රජයක් නැති ඉන්න අපිට රජය ගැන කතා කරලා වැඩක් වෙන්නේ නැහැ. මේ වලින් කුටුම්බයක ආදායම අනුව කොහොමද යාගේ පරිභෝජනයේ හැසිරීම තියෙන්නේ. බලන්න දරුවෝ දැන් මෙතන ඕනම අවස්ථාවක් බැලුවොත් මේගොල්ලෝගේ වැය කළ හැකි ආදායම කුටුම්බ වල වැය කළ හැකි ආදායම ඩෙල්ටා YD වැඩිවීම ඩෙල්ටා කියන්නේ වැඩිවීම තියෙන ඕනම අවස්ථාවක 1000 ගන්න. ඔන්න බලන්න එතකොට හරි පැහැදිලි මේ කුටුම්බයේ වැය කළ හැකි ආදායම ඕනම අවස්ථාවක 1000 ගානේ වැඩි වෙනවා. වර්ධනයක් ආදායම. ආදායම වර්ධනයත් එක්ක බලන්න හරි පැහැදිලිව තියෙනවා. කුටුම්බයේ වැය කළ හැකි ආදායම වර්ධනයත් එක්ක කුටුම්බයේ පරිභෝජනයේ වැඩි වෙලා තියෙනවා 800. පරිභෝජනය වැඩි වෙලා තියෙනවා 800. එතකොට වැය කළ හැකි ආදායම 1000කින් වැඩි වෙද්දී පරිභෝජන 800කින් වැඩි වෙන අවස්ථාව. එතකොට දැන් අපි ගත්තොත් මෙන්න අදහසක් දැන් ඕනම කුටුම්බයක වැය කළ හැකි ආදායම තමයි ස්වාධීනව වෙනස් වෙන්නේ. ස්වායත්ත විචල්ය. ඒ අනුව තමයි පරායත්තව පරාදීනව පරිභෝජනය වෙනස් වෙන්නේ. එතකොට මතක තියාගන්න කුටුම්බ වැය කළ හැකි ආදායම සහ පරිභෝජනය අතර තියෙන අනුලෝම වූ සම්බන්ධතාවයක්. එතකොට අපිට ඊළඟට ප්‍රශ්නේ දැන් තමන්ගේ ආදායමෙන් වැය කළ හැකි ආදායමෙන් කොටසක් පරිභෝජනය කරන කෙනෙක් යම් අවස්ථාවක ඇති වෙන අතිරික්තයට මොකද කරන්නේ? තොරණේක ඉතුරු කරන්න පටන් ගන්නවා.
එතකොට දැන් අපිට ගන්න පුළුවන් කුටුම්බයක මෙන්න මේ මට්ටමින් ගමු අපි. හරි සරලයි එතකොට. වැයකලගේ ආදායම් 5000ක් වෙද්දී පරිභෝජන 4500ක් වන අවස්ථාවක ඉතුරු ප්‍රමාණය ඉතිරි කරන අනාගත සුරක්ෂිතතාවය වෙන්නේ 4300ක් පරිභෝජනය කරනවා 300ක් ඉතුරු කරනවා 3000 පරිභෝජනය කරනවා 100ක් ඉතුරු කරනවා 2000 පරිභෝජන 2100යි නෑ ඉතුරු කරන්න බෑ ඉතුරු කරපුවා ගන්න වෙනවා ඍණ 100යි 10 1300 ඍණ 300යි ඍණ 500යි බලන්න එතන අපිට බලන්න පුළුවන් ඕනම අවස්ථාවක වැයකලගේ ආදායම් වැඩිවීමක් තිබ්බේ ඉතුරුම් වල බැලුවොත් ඒත් පේනවා ඕනම අවස්ථාවක ඉතුරුම් වල වැඩිවීමක් තියෙනවා වැයකලගේ ආදායම් වර්ධනයත් එක්ක ඉතුරුම් වර්ධනය වීමක් තියෙනවා අන්න ඉතුරුම් වර්ධනය වෙන්නේ 200 ගන්න 200 බැගින් ඉතුරුම් වර්ධනය වෙනවා එතකොට ආදායම 1000කින් වර්ධනය වෙද්දී පරිභෝජනය 300 800කින් වර්ධනය වෙද්දී ඉතිරි 200න් අනිවාර්යෙන් ඉතුරු ප්‍රමාණය වර්ධනය අපි සම්බන්ධතාවයක් විදිහට ලියනවා වැයකල හැකි ආදායම මත පරිභෝජනයේ අනුලෝම සම්බන්ධතාවයක් දක්වනවා වැයකල හැකි ආදායම මත ඉතුරු අනුලෝම සම්බන්ධතාවයක් දක්වනවා. ඒ කියන්නේ පරිභෝජනය සහ ඉතුරු වැයකල හැකි ආදායමේ අනුලෝම සිතියම් දෙකක් බවට පත් වෙනවා. right. එතකොට අපිට ගන්න තියෙන්නේ පළවෙනි අවස්ථාවෙන් ඔන්න ඔය පැහැදිලි කිරීම දෙන්න කියන අපි කරනවා සම්පූර්ණයෙන් ලේඛනය සම්පූර්ණ කරලා අවස්ථාව පැහැදිලි කරනවා. දෙවෙනි එක පරිභෝජන ශ්‍රිතය ගොඩනගන්න ඒ අදහස පැහැදිලි කරනවා. දැන් නරුවන්ට ඕනම කෙනෙක්ට අවබෝධයක් තියෙනවා. ඕනම ස්වායත්ත සහ පරායත්ත විචල්යන් දෙකක් අතර සම්බන්ධතාවයක් ගණිතමය අවස්ථාවක් දක්වා අපිට ගේන්න පුළුවන්. එතකොට ඒ කියන්නේ ප්‍රස්ථාර භාවිතයකට ඊළඟට ලේඛන වලින් තොරතුරු අධ්‍යයන භාවිතයකට ඊළඟට සමීකරණ භාවිතයකට. එතකොට අපිට කියන්නේ දැන් මේ පරිභෝජන ශ්‍රිතය ගොඩනගන්න කියන අදහස තමයි මේ වැයකල හැකි ආදායම සහ පරිභෝජන අතර තියෙන සම්බන්ධය සමීකරණයකට ගේන්න කියන්නේ. එතකොට සාමාන්‍ය පොදු භාවිතය C සමානයි A ධන BYD. පරිභෝජන සහ වැයකල හැකි ආදායම සම්බන්ධ කරන ගණිතමය සරල සමීකරණ. මේකේ C කියන්නේ පරිභෝජනය, A කියන්නේ අන්තක්ඛණ්ඩය නැත්නම් ස්වාධීන පරිභෝජනය. ධන කියන්නේ වැයකල හැකි ආදායමයි පරිභෝජන අතර අනුලෝම සම්බන්ධයක් පවතිනවා කියන එක. B කියන්නේ බෑවුම නැත්නම් ආන්තික පරිභෝජන. මෙයා YD කියන්නේ වැයකල හැකි ආදායම. එතකොට අපි ඉස්සෙල්ලාම කරන්නේ මේ වගේ සූත්‍රයක් කොට ගන්න කියද්දී අපි පළවෙනි පියවර තමයි B හෙවත් MPC වල අගය සෙවීම. උනෙක් ගන්නේ යම් අවස්ථා දෙකක් අතර පරිභෝජනයේ වෙනස බෙදනවා වැයකල හැකි ආදායම වෙනස. ඩෙල්ටා C මේ ඕනම අවස්ථාවක තියෙන 800යි. එක බෙදනවා වැයකල හැකි ආදායම වෙනස 1000යි. සුළු කරා මගේ ඉන්නේ 0.8යි. දැන් මෙතන මේ 0.8 කියන අදහස මොකක්ද? බලන්න අර ඕනම අවස්ථාවක වැයකල හැකි ආදායම 1000 ගානේ වැඩි වෙද්දී පරිභෝජන වෙලා තියෙන 800 ගාන. 1000කට 800යි. නම් මේකේ අදහස වැයකල හැකි ආදායම එකකින් වැඩි වෙනවා නම් පරිභෝජනය 0.8කින් වැඩි වෙනවා කියන්නේ. මොකද අදහස? ආන්තික පරිභෝජන මියාගේ අදහස වැයකල හැකි ආදායම් ඒකකයකින් වෙනස් වන අවස්ථාවකදී පරිභෝජනය ඇතිවන්නා වූ වෙනස් වීම. අපි MPC හොයාගත්තට පස්සේ ඊළඟට අපිට තියෙන්නේ මේක ආදේශ කළ මේ සූත්‍රය C සමානයි A ධන B වෙනුවට 0.8යි YD. ඒ හොයාගන්න ක්‍රමයක් තියෙනවා. ලේඛනයෙන් අපි ගමු සුළු කිරීම පහසු අවස්ථාවක්. C සහ YD වෙනින් තොරතුරු ආදේශ කරනවා. එතකොට YD වෙනුවෙන් 5000 දාලා C වෙනුවෙන් දාන්න පුළුවන් 4500. මේක සුළු කරොත් එහෙම A ධන මෙතන 4000යි A සමානයි 500යි. A සමානයි 500. දරුවනේ මෙතන A සමානයි 500 කියන එක අදහස තමයි YD බිඳුවක් වෙද්දී C වලගේ 500ක් කියන්නේ. YD බිඳුවක් වෙද්දී C වලගේ 500ක් කියන්නේ. හරි පැහැදිලි නේ? YD බිඳුවක් වෙද්දී C වලගේ තියෙන්නේ 500ක් කියන්නේ. එතකොට පරිභෝජන ශ්‍රිතය අවස්ථා දෙකයි. එකක් තමයි මේ MPC ආන්තික පරිභෝජන නෙමෙයි. අනිත් එක තමයි ස්වාධීන පරිභෝජනය. මේක අදහස වැයකල හැකි ආදායම ශූන්‍ය වන විට පරිභෝජනයේ වටිනාකම. right. ඊළඟට අපිට පුළුවන් මේ සමීකරණය ගොඩනගා ගන්නතර පස්සේ අවස්ථා දෙක
අපිට අවසානයේ මේ සමීකරණ ලියන්න පුළුවන් මෙන්න මෙහෙම. C සමානයි 500 ධන 0.8යි YD කියලා ලියන්න පුළුවන්. වැයකලක ආදායම. මේ සමීකරණයේ අදහස ඉදිරිපත් කරන්න කිව්වොත් අපිට අම අවස්ථාවක මේ අදහස් කියවන්නේ මෙන්න මේ කොටස් දෙක හරහා. මෙයා කියවනවා ඉස්සල්ලා A වැයකලක ආදායම ශුන්‍ය තත්වයකදී පරිභෝජනය 500ක් වන අතර ඊට මෙයා කියවනවා වන අතර වැයකලක ආදායම ඒකකයේ නැත්නම් රුපියලකින් ඉහළ යන සෑම අවස්ථාවකදීම පරිභෝජනයේ 0.8කින් ඉහළ යනවා. ඔය විදිහට පුළුවන් අපිට මේ සමීකරණ අදහස පැහැදිලි කරන්න. right. ඊළඟට පරිභෝජන රේඛාව නිර්මාණය කරන්න කියලා. දැන් රේඛාව නිර්මාණය කිරීමේදී හරි සරල ක්‍රියාකාරකමක් අපිට තියෙන කරන්න. මෙන්න මේ සමීකරණය භාවිතා කරලා පුළුවන් අපිට සරල රේඛාවක් නිර්මාණය කරන්න. මේ පැත්තට C දානවා පරිභෝජනය, මේ පැත්තට YD දානවා වැයකල හැකි ආදායම. එතකොට දැන් මේ ප්‍රස්තාවය අඳින්න යද්දි ඉස්සෙල්ලම තේරුම් ගන්න ඕන ස්වායත්තය ශූන්‍ය අවස්ථාවක පරායත්තයේ වටිනාකම හොයාගෙන එකකින් අඳින්න එක ලේසි. එතකොට අපිට පුළුවන් පොඩි පෙරවැඩ ලේඛනයකට යන්න. මේ පැත්තට YD, මේ පැත්තට C දාලා මේ පෙරවැඩ ලේඛනයේ තොරතුරු ගත්තොත් එimhe YD බිඳුවක් වෙද්දි මෙයාට බිඳුව දාන්න එතකොට එන්නේ 500යි. ඒ කියන්නේ මෙන්න මේ වගේ අවස්ථාවක්. හරිද? ඊළඟට ඕනනම් දාන්නවා YD වෙනුවට 1000. මෙතන 1000 දාන්න එතකොට එන්නේ 1300. ඔයාලට පේනවා එතකොට වැඩි වෙද්දි වැඩි වෙනවා. ඒ කියන්නේ රේඛාව ඉහළට යනවා. එහෙනම් අපිට අඳින්න පුළුවන් ප්‍රස්ථාරය 500 පටන් ගන්න ඉහළට යන රේඛාව. C සමානයි 500 ධන 0.8යි YD කියලා. එතන එතකොට දැන් මේ රේඛාව පරිභෝජන රේඛාවට තියෙන ධන බෑවුමක් හෙවත් අනුලෝම සම්බන්ධයක් පරිභෝජන වැයකල හැකියි ආදායම. දැන් පරිභෝජන රේඛාවේ අර සමීකරණයේ මූලික ලක්ෂණ දෙකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතන පරිභෝජන රේඛාවේ අපි කියන්නේ මෙතෙන්ට A0 කියලා කියනවා. නැත්නම් ස්වාධීන පරිභෝජනය කියලා කියනවා. ස්වාධීනයි කියන්නේ වැයකල හැකියි ආදායම මත තීරණය නොවන පරිභෝජනය. ඊළඟට මේ පරිභෝජන රේඛාව ඕනෑම ලක්ෂ දෙකක් තෝරගෙන මෙන්න මේ වගේ ඔය ලක්ෂ දෙක අතර අපිට පුළුවන් ලකුණු කරගන්න මෙන්න මේ පැත්තෙන් බලන්න මේ ලක්ෂ දෙක අතර මේ ගන්න ත්‍රිකෝණය මේ පැත්තෙන් ගන්න පුළුවන් ඩෙල්ටා C කියන වෙනසක් නේ ඩෙල්ටා කියන ලක්ෂ දෙක අතර වෙනස. මේ පැත්තෙන් ගන්න පුළුවන් ඩෙල්ටා YD කියන. කියලා දරුවනේ ඇත්තට අපිට පුළුවන් මේ ලක්ෂ දෙකක් අතර මේ බෑවුම කියන එක ලකුණු කරන්න රේඛාව වගේ කියන්නේ B නැත්නම් MP C ඩෙල්ටා C බෙදීම ඩෙල්ටා YD කියන. පැහැදිලිද? ඒක පරිභෝජන රේඛාව මොන ලකුණු කරන්න පුළුවන් අපිට ඔය අවස්ථා දෙක අපිට ලකුණු කරන්න කියන එක ස්වාධීන පරිභෝජනය හා ආන්තික පරිභෝජනය. ඒතර දැන් දරුවන්ට හොඳ අවබෝධයක් තියෙන්න ඕන දැන් මොන පරිභෝජන රේඛාව ගොඩනැගීම සමීකරණ ගොඩනැගීම ගැන මම පැහැදිලි කරලා දුන්නා. අපිට හොඳ අවබෝධයක් තියෙනවා සම්බන්ධයෙන්. මොකද මේ පාඩමේ මූලික තීරි කොටසක් ඔය පරිභෝජනයේ හැසිරීම තේරුම් ගැනීම. එතකොට දැන් හරි පැහැදිලි කොහොමද පරිභෝජන රේඛාවක් අඳින්නේ සමීකරණයක් ගොඩනගන්න. ඊළඟට දැන් මම මේකට අංක දාන්නම්. මේ තමයි අංක 1 පරිභෝජන රේඛාවේ එක ලක්ෂණයක්. මේ තියෙන එකම සමීකරණය. මේ තමයි අංක 2 මේ තියෙන එක සමීකරණය. මේකට අගයක් දුන්නොත් එහෙම අපි 800 බෙදීම 1000 කියලා ඔය ලක්ෂ දෙක අතර 0.8 නේ ඉන්නේ. එතකොට රේඛාවේ සමීකරණයේ තියෙන සමාන අදහසක් කියන එක හරි වැදගත් තේරුම් ගැනීම. right. ඊළඟට දැන් ඒත් එක්කම අපිට ඊළඟට අහනවා පරීක්ෂණ ඉතුරුම් සිතේ ගොඩනගන්න කියලා. ඒ කියන්නේ වැයකලක ආදායමයි පරිභෝජන අතර අපි සම්බන්ධය ගෙනාවා සමීකරණයකට රේඛාවකට. ඉතුරුම් වලට toy විදිහම ගොඩනගන්න පුළුවන්. ඒතකොට ඉතුරුම් වලට ගන්න පොදු සූත්‍රය මම ඉස්සරහ ලියන්නම් මේ පැත්තෙන්. S සමානයි ඍණ A ධන 1 ඍණ B වාරයක් YD. මෙතන මේ 1 ඍණ B කියලා දාලා තියෙන ඇයි කියන එක අපි තර්කානුකූලව තේරුම් ගන්න. තර්කානුකූලව. අවබෝධයෙන් කටපාඩමෙන් නෙවෙයි. එතකොට මෙතන S කියන්නේ ඉතුරුම්, ඍණ A කියන ස්වාධීන ඉතුරුම්, ධන කියන්නේ වැයකලක ආදායම ඉතුරුම් අතර පවතින සම්බන්ධතාවයේ අනුලෝම තත්ත්වය. මෙතන මේ තියෙන MPS ආන්තික ඉතුරුම් නැමියාව. ඉතුරුම් රේඛාවේ හෝ සමීකරණයේ බෑවුම මේ වැයකලක ආදායම. අපි පළවෙනි පියවර කරන්නේ මෙන්න මේ 1 ඍණ B කියන එක හොයාගන්න. ඒකට MPS කියලා කියනවා.
මේක හොයන හරි ක්‍රමය තමයි ඩෙල්ටා x බෙදීම ඩෙල්ටා y d කියන්නේ. එතකොට දැන් අර කලින් ලේඛනයේ ඩෙල්ටා x ඩෙල්ටා y d බැලුවොත් ඔයාලට පෙනේ ඕනම අවස්ථා දෙක අතර ලේඛනයේ ඉතුරුම වල වෙනස තිබ්බ 200යි පරිපූර්ණ වැය කළ හැකි ආදායම වෙනස 1000යි. ඒ නිසා මෙයා 0.2යි එන්නේ. 0.2යි. ඒකේ අදහස තමයි MPS 0.2යි කියන එක අදහස තමයි වැය කළ හැකි ආදායම එකකින් වැඩි වෙන විට ඉතුරු 0.2කින් වැඩි වෙනවා කියන්නේ. දැන් කවුරුරේ අහන්න පුළුවන් දවස් ඇයි සර් මේකට එක ඍණ b කියලා කියන්නේ. එක ඍණ b කියන එක අදහස තමයි අපි උඩ සම්බන්ධතාවයක් ඇතුලින් මේක ගන්නෙ. මෙතන මේ b කියලා කියන්නේ මෙන්න මෙයා. මෙන්න මෙයා තමයි b. ඒත් එක ඍණ b කියන්නේ අපිට මේක ගන්න පුළුවන් විකල්ප අවස්ථාවක් එක සමානයි MP C ධන MPS. ඒ කියන ඕනම අවස්ථාවක ආන්තික පරිභෝජන නැමියාව සහ ආන්තික ඉතුරු නැමියාව අග එකක් වෙනවා. ඒක හරිය සාධාරණ තර්කයක්. වැය කළ හැකි ආදායම රුපියලකින් වැඩි වෙද්දී මම පරිභෝජනයට කොච්චරක් වෙන් කරනවද? අනිවාර්යෙන් ඉතුරු අතිරික්ත යන්නේ ඉතුරු වල. ඒ සම්බන්ධයෙන් තමයි ගන්න මේක. එතකොට මේක ව්‍යුත්පන්න කරන්න පුළුවන් MPS සමානයි එක ඍණ MPC කියලා. අන්න ඒ සම්බන්ධයෙන් තමයි මේ මෙන්න මේ අවස්ථාව වුණා කරලා තියෙන්නේ. ඉතින් කිසි ගැටලුවක් නැහැ. ඒත් එන්නේ අර අගේම තමයි. ඊළඟට පුළුවන් අපිට මේක ආදේශ කරන්න සමීකරණයට S සමානයි ඍණ A ධන 0.2යි YD. අපි මේ දෙනාට තොරතුරු දෙමු. දැන් ලේඛනය බලන්න අපි කලින් සම්පූර්ණ කර ලේඛනය ඔයා කොලේ බලන්න. ඒ ලේඛනය බලන්න ඉතුරුම් 500ක් වෙන අවස්ථාවේදී වැය කළ හැකි ආදායම තියෙන්නේ 5000. මේක සුළු කරොත් එහෙම අපිට එනවා ඍණ A. එතන ඍණ A කියලා හැම වෙලේම මේක ස්වාධීන ඉතුරුම් ඍණ 500යි. ඒතර මෙතන මේ ස්වාධීන ඉතුරුම් ඍණ 500 කියන එක අදහස YD ශූන්‍ය වන විට ඉතුරුම් තියෙන ඍණ 500යි. ස්වාධීන පරිභෝජනයේම ඍණාගය. මෙතන ස්වාධීන පරිභෝජනය. ස්වාධීන පරිභෝජනයේම ඍණාගය තමයි ස්වාධීන ඉතුරුම් විදියට අපිට ලැබෙන්නේ. ඒක ඔන්න දරුවනේ ඉතුරුම් සමීකරණය ගොඩනගන විදිය අර පරිභෝජන සමීකරණ ගොඩනැගීම ආකෘතිය වගේම එකක් තියෙන්නේ. ඒ ආකෘතිය අපේ ගොඩනගන විදිය අපිට අවසානයේ සමීකරණ ලියන්න පුළුවන් මේකේ කොහොමද? අවසාන අවස්ථාවේ මේ සමීකරණ ලියන්න පුළුවන් S සමානයි ඍණ 500 ධන 0.2යි YD. මේකෙත් අදහස කියවන එක හරි පැහැදිලි වෙන්න ඕන වාට. අදහස කියවන්නේ බෑවුම සහ අන්තක්ඛණ්ඩය ඇතුළේ. මෙන්න මෙතන කියවන්න පුළුවන් ඉස්සෙල්ලා වැය කළ හැකි ආදායම ශූන්‍ය තත්වයකදී ඉතුරුම් ඍණ 500ක් වන අතර වැය කළ හැකි ආදායම රුපියලකින් නියන සෑම අවස්ථාවකදී ඉතුරුම් 0.2කින් නියනයි. රයිට්. ඊළඟට අර අපිට ක්‍රියාකාරකම කියනවා බලන්න ඉතුරුම් රේඛාව නිර්මාණය කරන්න. ස්වාධීන ඉතුරුම් හා ආන්තික ඉතුරුම් කියන සංකල්ප ලකුණු කරලා පෙන්නනවා. ඒක පරිපූර්ණ රේඛාව අඳින්න පුළුවන් අපිට මෙතන සමාන ඉතුරුම් රේඛාව අඳින්න පුළුවන් මෙතන. ඉතුරුම් රේඛාව නිර්මාණය කරන්න ඉතුරුම් ස්වාධීන ඉතුරුම් සහ ආන්තික ඉතුරුම්. ඒකට ඉතුරුම් රේඛාව අඳිද්දි මේ පැත්තට S මේ පැත්තට YD. ඊටාර වගේම හිතන්න මේකට අපිට අවස්ථා දෙකක් ගන්න සරල රේඛාවක් නෙන්නේ. ඒතකොට ඉස්සලම YD අනිත් පැත්තට දානවා S. ඒතකොට පළවෙනි අවස්ථාව ගත්තොත් මෙතන YD බිඳුව දාන්නකො. බිඳුවේ S එන්නේ ඍණ 500. ඒ කියන්නේ මෙන්න මේ හදින් තමයි පටන් ගන්න රේඛාව. ඊළඟට මේක ඉහළට යනවා. ඇයි? තරහ බෑවුමක් නිසා. එහෙනම් අපිට රේඛාව අඳින්න පුළුවන් මෙතන ඉඳන් ඉහළට. මෙතන ඉඳන් ඉහළට. දැන් ඊළඟ ප්‍රශ්නේ තමයි අපි මේක දැන් ඇඳලා පස්සේ මෙහෙම මෙන්න මෙතන ඡේදනය කරන තැන අගයක් අපිට ලියා ගන්න පුළුවන්. කොහොමද ඒක ලියාගන්නේ? මෙතන අගේ ගන්නදී ඉතුරුම බිඳුව වෙලා තියෙනවා. වැය කළ හැකි ආදායම අගයක් කියනවා. මෙතන දාන බිඳුව. මෙතන බිඳුව දාපුවම උඩට මෙහා මේ පැත්තට එනවා. 5000 බෙදීම 0.2 5000 බෙදීම 0.2 කියන්නේ 500 බෙදීම 0.2 කියන්නේ 500 බෙදීම 0.2 5000 බෙදීම 2. ඒකට 2500යි මෙතෙන්. දැන් සැකයනම් මෙතන 2500 දාලා බලන්න. මෙතන 2500 දාපුවම ඒක ගුණ කරන්න 0.2කින්. ඒක 100ෙන් ගුණ කරාම 20යි. මේක 500යි මෙතන ශූන්‍ය වෙනවා වගේ. නේ? 2500 මෙන්න මෙතනට ලැබෙයි. ඒතර බලන්න දැන් ඔන්න සූත්‍ර හැදුවා අපි පරිභෝජන රේඛාවට සූත්‍ර හැදුවා අපි ඉතුරුම් රේඛාවට ඒක ලකුණු කරා. ඉතුරුම් රේඛාවෙත් මේකේ
අදහස් දෙකක් තියෙනවා. මෙන්න මෙතෙන්ට කියන ඉතුරු රේඛාව මොකද්ද? ඍණ A0 නැත්නම් ස්වාධීන ඉතුරුම් කියලා කියනවා. ඉතුරුම් අපශේෂය කියලා භාවිතයේදී හඳුන්වනවා. ස්වාධීන ඉතුරු. ඊළඟ අර වගේම අපිට ලක්ෂ දෙකක් තෝරගත්තොත් මේ ප්‍රස්ථාරයේ මෙන්න මේ විදිහටම ලකුණු කරන්න පුළුවන් ලක්ෂ දෙකක් අතර අවශ්‍ය නම් දැන් මේ ලක්ෂ දෙක අතර වෙනස් වීම කියන්නේ මේ පැත්තේ තියෙන ඉතුරුම මේ ඩෙල්ටා S මේ පැත්තේ තියෙන්නේ වැය කළ හැකි ආදායම ඩෙල්ටා YD අපිට මේක හරහා ගන්න පුළුවන් එනම් එක ඍණ B හෙවත් MPS ඩෙල්ටා S බෙදීම ඩෙල්ටා YD ඕනම අවස්ථාවක 200 බෙදීම 1000 අගේ ඉන්නේ 0.2යි ඔන්න එතකොට මම මේකට අංක එක දානවා මේ බලන්න ඒත් සමීකරණෙත් එක තියෙනවා සමීකරණෙත් එක තියෙනවා මම මේකට අංක දෙක දාන්නම් බෑවුවට සමීකරණෙත් එක තියෙනවා එතකොට දැන් පේනවා සමීකරණයේ ප්‍රස්ථාර අතර සම්බන්ධතාවය තියෙන විදිහ උදාහරණයක් බලන්න ඉතුරුම් සම්බන්ධයෙන් මම කරේ. එතකොට අපි කොටස් පහක් ඉවරයි ක්‍රියාකාරකමේ. එතකොට දරුවන්ට පේන හැටි ඉතුරුම් රේඛාව සහ පරිභෝජන රේඛාව අතර සම්බන්ධයක් තියෙනවා. පරිභෝජන රේඛාවේ ආරම්භයේම ඍණාගයෙන් ආරම්භ වෙන්නේ ඉතුරුම් රේඛාව. පරිභෝජන රේඛාවේ බෑවුමේ අගය කොච්චරද? ඒක ඉතුරු ප්‍රමාණය ඉතුරුම් රේඛාවේ බෑවුම. පරිභෝජන රේඛාවක් දැක්කොත් ඉතුරුම් රේඛාවක් ගැන තීරණය කරන්න පුළුවන්. පරිභෝජන සමීකරණයක් දැක්කොත් ඉතුරුම් සමීකරණයක් ගැන තීරණය කරන්න පුළුවන්. right. අපි ඊළඟට තියෙන අවස්ථා දෙකට යමු. ඊළඟට තියෙන අවස්ථා දෙකක්. බලන්න මේ දෙක පොඩ්ඩක් කියවන්න. අර කලින් හැදුව අවස්ථා සියල්ලටම වඩා මේක වෙනස්. විනාඩියක් කරන් හොඳට ඒක කියවලා බලන්න. බලන්න තමයි එතන අහනවා 6 වෙනි කොටසේදී වැයකලගේ ආදායම් 5000ක් වුණාට සාමාන්‍ය පරිභෝජන නැමියා. දැන් වැයකලගේ ආදායම් 5000 දී වා හදලා ඇති වාට ලේඛනයේ උඩ තියෙනවා YD 5000ක් වන අවස්ථාවකදී හරිද? C තියෙන්නේ වාට 4500. YD 5000ක් වුණොත් ඒ ප්‍රමාණය 4500ක් පරිභෝජන. අපිට පුළුවන් මේක අනුපාත කරන්න සරලම ආකාරයකට අපි ඒකට කියනවා APC ගණනය කියලා. C බෙදීම YD. එතකොට C වලගේ කීයද 4500යි. ඒක බෙදනවා අපි 5000යි. මේක සුළු කරොත් සරලම අවස්ථාව විදිහට මේක පහෙන් මිදුවොත් 9යි. එතනට පහෙන් මිදුවොත් 10යි. 0.9ක් කියලා එනවා. දැන් මොකද්ද මේ APC කියලා කියන්නේ? මේක MPC නෙවෙයි. MPC කියුවේ ආන්තික පරිභෝජන හැමියාව පරිභෝජන රේඛාවේ හා සමීකරණයේ බෑවුම. මේ APC කියන්නේ වැයකලගේ ආදායම සහ පරිභෝජන අතර යම් අවස්ථාවකදී පවතින අනුපාතය APC කියලා කියනවා. දැන් මේකේ අදහස තමයි මෙන්න මේකේ අදහස. YD එකක් වන අවස්ථාවක හරිද? YD එකක් වන අවස්ථාවක මම දාන්නම් ඒකට අනුපාත වෙනවා පරිභෝජනය 0.9. APC වල අදහස් සාධනණය කිරීම කරන ක්‍රමය. ඊළඟට වැයකලගේ ආදායම් 5000ක් වන විට APS සාමාන්‍ය ඉතුරු නෙමෙයි. දැන් ඔයාලට එතන දරුණේ පැහැදිලි වෙයි YD 5000 දී S තියෙන්නේ 500යි. S තියෙන්නේ 500යි. අපිට ඒක ගන්න පුළුවන් එතකොට APS කියන එක අපි අනුපාත කරනවා මේක S බෙදීම YD කියලා. එතකොට S තියෙන්නේ 500 බෙදීම 5000 මේක සුළු කරාම ලැබෙනවා අපිට අගය සරලම ආකාරයෙන් 0.1 කියලා. 0.1. එතකොට මේ 0.1 කියන එක අදහස තමයි YD
එකකට S දශම එකක් අනුපාත වෙනවා. දැන් අපිට හිතන්න පුළුවන් මේ දෙන්න අතර MPC MPS වගේ සමානයි කියලා. මේක හැම වෙලෙම වෙන දෙයක් නෙවෙයි. ඒක නියතයක් විදිහට ගන්න බෑ. අපිට MPC ධන MPS එකයි කිව්වට APC ධන APS ඕනම අවස්ථාවක එකයි කියන නියතය ගේන්න බෑ. ඒක අර්ථාන්විත නැහැ. එතකොට ඔන්න ওই කොටස් ටික පරිභෝජන සහ ඉතුරුම් සම්බන්ධයෙන් හොඳ අවබෝධයක් තියෙන උණු දේවල් මම සියල්ල පැහැදිලි කරලා දුන්නා දරුවන්ට කොහොමද පරිභෝජන සහ ඉතුරුම් සම්බන්ධව තියෙන මූලික සංකල්ප කියන එක. right. අපි ඊළඟට තියෙන කොටසට යන්න කලින් මෙන්න පොඩ්ඩක් මේ පැහැදිලි කිරීමත් වෙන එකවා කියවලා බලන්න. මම ඊළඟට ඒ කොටසත් එක්ක කරණය කිරීමට ඉස්සරහට කරගෙන යන්න. හරි. බලන්න එතකොට දැන් ඊළඟට පරිභෝජනයේ ඉතුරුම් ගැන සාකච්ඡා කරලා ඉවරුනාට පස්සේ අපිට තියෙනවා මේ තොරතුරක් දීලා මේ පෙරළු ආර්ථික ක්‍රියාකාරීත්වයේ ස්වභාවයක් ගැන. පෙරළු ආර්ථිකයේ භාණ්ඩ සේවා සඳහා පවතින සමස්ත ඉල්ලුම කුටුම්බ පරිභෝජන භාණ්ඩ සඳහා කරන ඉල්ලුමෙන් සහ ආයතනික ආයෝජන භාණ්ඩ සඳහා ඇති කරන ඉල්ලුමෙන් නිර්මාණය වෙනවා. දැන් උතනින් කියන්නේ දැන් පෙරළු ආර්ථිකයේ සමාහාර ඉල්ලුම් AB නැත්නම් මේකට අපි කියනවා E. මෙන්න මේ සමහර ඉල්ලුම නිර්මාණය වෙන්නේ කොහොමද කියලා ඉස්සෙල්ලා අපි අධ්‍යයනය කරලා බලන්න. දැන් සමහර ඉල්ලුම කියන්නේ රටේ සමස්ත භාණ්ඩ සේවා ඉල්ලුම වුණාම දැන් පෙරළු ආර්ථිකය ඇතුලේ ප්‍රධාන සංරචක දෙකක් භාණ්ඩ ඉල්ලුමට ඉදිරිපත් වෙනවා. එක්කෙනෙක් භාණ්ඩ පරිභෝජනය කිරීමේ අරමුණ වෙළඳ පොළකට ඇවිල්ලා පරිභෝජන භාණ්ඩ ඉල්ලුම් කරනවා. තවත් කෙනෙක් භාණ්ඩ නිෂ්පාදනය කිරීමේ අරමුණ වෙළඳ පොළට ඇවිල්ලා ආයෝජන භාණ්ඩ සඳහා ඉල්ලුමක් ඇති කරනවා. ඒ නිසා අපි කියනවා සරල ආර්ථිකයක සමහර ඉල්ලුම නිර්මාණය වෙනවා. සරල ආර්ථිකයක සමහර ඉල්ලුම නිර්මාණය වෙනවා. කුටුම්බ පරිභෝජනය වෙනුවෙන් දරන ඉල්ලුමක් ආයතන ආයෝජනය වෙනුවෙන් දරන ඉල්ලුමක් එකතු වෙලා. එතකොට සරල ආර්ථිකයේ E සමානයි C ධනයි කියලා සම්බන්ධතාවයක් උන්නන්න පුළුවන්. කියන්නේ සරල ආර්ථිකයේ සමහර ඉල්ලුම පරිභෝජන ඉල්ලුම සහ ආයතන ඉල්ලුම නිර්මාණය වෙනවා. right. ඊළඟට දැන් අපිට වැදගත් වෙනවා මෙන්න මෙයා ඊළඟට. දැන් අපි දන්නවා C කියන එක්කෙනා ගැන අදහසක් පරිභෝජනය වැය කළ හැකි ආදායම් මත පරිභෝජනය අනුලෝමව තීරණය වෙනවා. වැය කළ හැකි ආදායම් මත පරිභෝජනය අනුලෝමව තීරණය. වැය කළ හැකි ආදායම් මත පරිභෝජනය වෙනස් වෙනවා. ඊළඟට වැදගත් වෙන්නේ මේ ආයෝජනයේ හැසිරීම කොහොමද කියන්නේ. ආයෝජනයේ හැසිරීම. බලමු පොඩ්ඩක් ඊළඟ ඡේදය කියවලා. ආයතනවල ආයෝජනය සඳහා පවතින ඉල්ලුම සාර්ව ආර්ථික සමතුලිතයේදී සැලසුම්ගත ආයෝජනය වශයෙන් හඳුනා ගැනීම. එසේ හැඳින්වීමට හේතු වන්නේ ආයෝජන වියදම රටක ජාතික ආදායම් මත වෙනස් නොවි සැලසුම්ගත වටිනාකමක් ලෙස පවත්වාගෙන යාමයි. පෙරළු ආර්ථිකයේ ආයෝජන වියදම් 500ක් වේ නම් එය කුමන ජාතික ආදායම් මට්ටමකදී වුවද නිශ්චිතව පවත්වා ගනී. ජාතික ආදායම අඩු වුවත් වැඩි වුවත් ආයෝජනයේ වටිනාකම වෙනස් නොවේ. එම නිසා ආයෝජන වියදම ස්වාධීන වියදමක් වශයෙන් හඳුන්වනු ලැබේ. ඒතර දැන් දරුවනේ ස්වාධීන වියදමක් කියන එකේ අදහස මොකක්ද කියලා බලමු. ස්වාධීන වියදමක් කියලා කියන්නේ සාමාන්‍ය මේ පාඩමේදී ජාතික ආදායම මත තීරණය වීමක් සිදු නොවන ජාතික ආදායමේ බලපෑමකින් වෙනස්කමකට ලක් නොවන වියදම් ස්වාධීන වියදම් කියලා කියනවා. දැන් උදාහරණයකට මේ ආර්ථිකයේ ආයෝජනයේ වටිනාකම i සමානයි 500යි නම් දහස් වලින් සංඛ්‍යා තියෙන්නේ i සමානයි 500යි නම් ජාතික ආදායම කුමන මට්ටමක තිබුණත් මෙන්න මේ ආයෝජනය වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා අපි පොදුවේදී භාවිතා කරන ආයෝජනයේ වටිනාකම ප්‍රස්ථාරගත කළොත් මේ පැත්තට ජාතික ආදායම අරගෙන මේ පැත්තට ආයෝජනය දාලා මෙන්න මේ ස්වරූපයේ රේඛාවක් තමයි ආයෝජනයට ලැබෙන්නේ. අපි සාමාන්‍ය ආයෝජනයට I0 කියලා කියනවා. I කියන්නේ ආයෝජනය. I0 කියන අදහස ස්වාධීනයි ආයෝජන වියදම කියනවා. ආයෝජනයේ ජාතික ආදායම් මත වෙනස් නොවි ස්වාධීන විචල්යක් ලෙස හැසිරෙනවා කියන එක. right. ඒතකොට දැන් ඔන්නක හරි වැදගත්. අපි සාකච්ඡා කරන් ආපු උඩ කතා කරපු දේවලුත් එක්ක ඊළඟට දැන් මේ එකතු වෙන්නේ
සරලාර්ථිකේ සමහර ඉල්ලුම නිර්මාණය වන ආකාරය. දැන් මේක වැදගත් වෙන්නේ අපිට මොකද්ද හේතුව කියලා බැලුවොත්. ඔයාලට පැහැදිලි වෙයි. අපිට කියනවා මේ 8 වෙනි කොටසේදී පැරදි ආර්ථිකයේ සාර්ව ආර්ථික සමතුලිත අවස්ථාව සමීකරණ මගින් ගණනය කරලා පෙන්නන්න කියලා. දැන් දරුණු අපි පැහැදිලිව දන්නවා සාර්ව ආර්ථික සමතුලිත අවස්ථාව කියන්නේ මෙන්න මේ වගේ දෙයක් නේ. සමහර ඉල්ලුමට මම මේකට E කියලාත් කියනවා. රටේ මුළු සැපයුම සමහර සැපයුම මේකට Y කියලාත් කියනවා සමාන අවස්ථාව. දැන් මෙන්න මේ අවස්ථාවේ දකින්න තියෙන විශේෂත්වය මොකක්ද කියලා මම අහුවොත් ඕන දරුවෙක්ට මේ විශේෂත්වය හරි පැහැදිලි. මෙතනදී A S සමානයි AD. ඒ කියන්නේ y සමානයි E. y සමානයි රටේ නිමැවුමට රටේ ඉල්ලුම සමානයි කියන අවස්ථාව. ඒතර අපිට මේ අවස්ථාව හොයාගන්න සූත්‍ර භාවිතා කරලා පුළුවන්. මොකද්ද භාවිතා කරන්නේ හොඳම මූලධර්මය. වඩා පැහැදිලි වෙන්න ඕන මූලධර්මය මොකද්ද කියන එක. මූලධර්මය තමයි සමතුලිත අවස්ථාව හඳුනා ගන්න කියන හින්දා අපි දන්නවා සමතුලිතයේදී y සමානයි E කියලා. ඒකට ඊළඟට E වෙනුවට දැන් ඔය ඉගෙන ගත්තා. සමහර ඉල්ලුම නියෝජනය කරන්නේ පරිභෝජන භාණ්ඩ ඉල්ලුම සහ ආයෝජන භාණ්ඩ ඉල්ලුම නිසා E වෙනුවට දානවා C ධන I. දැන් මේකට ආදේශ කරනවා පරිභෝජන ශ්‍රිතය අපිට ආවේ 500 ධන 0.8යි YD. ආයෝජනයේ ශ්‍රිතය ආවේ 500යි කියලා. පරිභෝජන ශ්‍රිතය අපි කලින් හදුවා 500 ධන 0.8යි YD කියලා. ආයෝජනය ආවේ අපිට 500යි කියලා. දැන් මේක සුළු කිරීම තමයි අපි ඉස්සරහට කරගෙන යන්නේ. y සමානයි 1000 ධන 0.8යි. තර මෙන්න මෙතන විශේෂත්වයක් තියෙනවා සමීකරණ යුගල 20යි යද්දී විචල්‍යයන් දෙකක් සහිත සමීකරණ විසඳන්න බෑනේ. එක සමීකරණයේ විචල්‍යයකට ගේන්න බෑ. ඒකට ඕනේ දැන් සමතුලිතයේ නිමැවුමනේ. y කියලා එක දැන් අපි අදහස් කරනවා y කියන නිමැවුම. මේකට නිමැවුමක් කියනවා ආදායමක් කියනවා y. මොකද ඕනම රටක ජාතික පාඩම අපි ඉගෙන ගත්තා. නිෂ්පාදිතයට සමාන ආදායමක් බිහි වෙනවා. දැන් නිමැවුම සහ ආදායම කියන එකම සංකල්පයක මේක අනුන්. එතකොට දැන් මේක සරල ආර්ථිකයක් නිසා සරල ආර්ථිකයේ රජය නැති නිසා රජයක් නැති තැනක බදු අය කරන්න පාර්ශ්වයක් හෝ සංක්‍රාම දෙන්න පාර්ශ්වයක් නැති නිසා අපි විශ්වාස කරනවා රජය නැති නිසා y සමානයි YD කියලා. ජාතික ආදායම වැය කළ හැකි ආදායමට සමාන. අනේ මූලධර්මයේ දෙන අපි මේක y සමානයි 1000 ධන 0.8යි y කියලා කියනවා. අපිට ඊළඟට පුළුවන් මේක ඊළඟ අවස්ථාවට ගන්න සුළු කිරීමේ ඊළඟට y සමානයි 1000 ධන 0.8යි y කියන එකේ y ඍණ 0.8යි y වෙනවා සමානයි 1000යි. එතන 0.2යි y සමානයි 1000යි. මේක සුළු කරොත් මෙයා 0.2කින් බෙදෙනවා මෙයා 0.2කින් බෙදෙනවා y සමානයි. එතන 1000 බෙදීම 2 කියන එක අපිට ගන්න පුළුවන් 10 බෙදීම 10 බෙදීම 0.2 කියන 10 බෙදීම 2. ඒ කියන්නේ සමතුලිතයනේ 5000යි වටිනාකම අපිට ගන්න පුළුවන් සංඛ්‍යා 1000 වලින් දක්වලා තියෙනවා. right. ඔන්න සමතුලිත අවස්ථාව සමීකරණ මගින් ගණනය කිරීමේ ක්‍රමවේදය. හරි අපි ඊළඟට බලමු කොහොමද මේ හදපු සමතුලිතය බලන්න 9 වෙනි කොටසින් කියනවා පැරදි ආර්ථිකයේ සාර්ව ආර්ථික සමතුලිත අවස්ථාව ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහ සටහනකින් පෙන්වන්න. ඒකට මොකද්ද මේ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහ සටහනක් කියලා කියන්නේ? එතකොට මේක හරි වැදගත් ක්‍රියාවලියක් අධ්‍යයනය කරන්න ඕනේ. එතකොට දැන් අපිට ගන්න පුළුවන් තොරතුරු අපි කලින් ගණනය කිරීමේදී හදාගත්තේ වගේ y සමානයි ආවේ 5000යි. සමතුලිතයේදී ජාතික ආදායම සමතුලිතයේදී වැය කළ හැකි ආදායම මම ඔයන් ඇහුවොත් එහෙම මමට කියන්න ඕනේ සර් මේක සරල ආර්ථිකයක් නිසා දෙන්නම සමානයි. එහෙනම් එයත් 5000යි. සමතුලිතයේදී y 5000යි yd 5000යි c වල අගේ කීයක් වේද? සමතුලිතයේ c හොයාගන්න හරි සරලයි. ඔයාට දන්නවා පරිභෝජිතයේ 0.5යි 0.8යි yd 500 දන්න. මේකට අපි ආදේශ කරනවා yd වෙනුට අගය. සමතුලිත අවස්ථාවේදී YD තියෙන්නේ 5000යි 500 ධන 4000යි මෙතන 4500යි. එහෙනම් C වලගේ 4500
500යි. එතකොට මම අහනවා එහෙනම් S කීයද කියලා. S ගන්න පුළුවන් මේ විදිහටම ඕනනම් ඉතුරුම සිතේට ආදේශ. ඒකට වඩා සරලයි. අපි දන්නවා සාමාන්‍යයෙන් වැය කළ හැකි ආදායම අපි මුලදීම කතා කරා පරිභෝජනීය සහ ඉතුරුම වලට වෙන් කරා. වැය කළ හැකි ආදායම පරිභෝජනීය සහ ඉතුරුම වලට වෙන් කරන්නේ. වැය කළ හැකි ආදායම 5000ක් නිසා පරිභෝජනය 4500ක් නිසා ඉතුරුම වෙන්නේ 500යි. එහෙනම් S සමානයි 500යි කියලා ගන්න පුළුවන්. මම මේ විචල්යන් ටික ගත්තේ මෙන්න මේ විචල්යන් ටික පාවිච්චි කරලා මම දැන් මේ සාර්වාර්ථික සමතුලිත අවස්ථාව ජාතික ආදායම් ප්‍රවාහ සටහනක් නිර්මාණය කරා. අපි දන්නවා ප්‍රධාන අංශ දෙකයි ආර්ථිකයේ ඉන්නේ. ප්‍රධාන අංශ දෙකක් එක්කෙනෙක් කුටුම්බ අනිත් කෙනා ආයතන. ඊළඟට මේ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහ සටහනක් සාර්වාර්ථිකව අඳිද්දී තවන මෙතන විශේෂ ක්‍රමයක් තියෙනවා. ජාතික ගිණුම් කරන්නේ වගේ නෙමෙයි. අපි වෙළඳ පොළ දෙක ඉවත් කරලා මෙතන කරන මූල්‍ය අතරමැදිකරණයේ නියුක්ත වෙලා ඉන්න පාර්ශ්වය. මූල්‍ය අතරමැදිකරණය කියන්නේ මුදල් අතිරික්ත පාර්ශ්වයන්ගෙන් ලබාගෙන හිඟ පාර්ශ්වයන්ට බෙදා හරින. එයා බැංකු. දැන් ඊළඟට අපිට පුළුවන් මේ ක්‍රියාවලිය සම්පූර්ණ කරන්න. මම ප්‍රධාන ප්‍රවාහය අඳිනවා. මේකට තමයි කියන්නේ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය. ඒ ප්‍රධාන ප්‍රවාහය. මෙතෙන්ට y කියලා දානවා, මෙතෙන්ට c කියලා දානවා. y කියන්නේ නිෂ්පාදනය ආදායම දෙකම y න් හඳුන්වනවා. c කියන්නේ පරිභෝජනය. ඊළඟට මම මෙතන උපකාරක ප්‍රවාහයන් දෙකක් ලකුණු කරනවා. එකක් තමයි මෙන්න මේ කුටුම්බ වලින් ඉවත් වන ප්‍රවාහය. කුටුම්බ වලින් ඉවත් වෙනවා කියන්නේ කුටුම්බ මෙන්න මේ සමස්ත මෙන්න මේ ප්‍රධාන මේක තමයි කියන්නේ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය. චක්‍රීය ප්‍රවාහය. මෙන්න මේ චක්‍රීය ප්‍රවාහයෙන් ඉවත් කරන වටිනාකමක් මම යන්නේ. ඒකට කියනවා S කියලා. අන්න චක්‍රීය ප්‍රවාහයට එකතු වන වටිනාකමක් තව එකක් මම ලකුණු කරනවා. මම දානවා I කියලා. ඒතර ධර්ම දැන් මම මේ අඳින්න යන්නේ සමතුලිත වන අවස්ථාවේදී ආර්ථිකයේ ක්‍රියාකාරීත්වයේ ගැලීම් සටහන හරියට බැලුවා. ඒතර බලන්න දැන් රටේ නිෂ්පාදනය 5000ක් වෙන්නේ. නිෂ්පාදනය 5000ක් වෙද්දී නිෂ්පාදනය මත සාධක සැපියු සාධකයෙන් වෙන කුටුම්බ වලට 5000ක ආදායමක් ලැබෙනවා. රජයට කිසිදු බදු මුදලක් ගෙවීමට නැති නිසා, රජය කියලා කෙනෙක් නැති නිසා, සංක්‍රාම ලැබෙන්නේ නැති නිසා කුටුම්බ තමන්ගේ ආදායම වැය කළ හැකි ආදායමෙන් වෙන් කරන පරිභෝජන කොටසක් 4500ක් පරිභෝජන වෙන් කර ගන්න. පරිභෝජන වෙන් කරන ප්‍රමාණය 4500ක් වෙන්න හේතු උනේ මෙන්න මේ කුටුම්බ කොටසක් ඉතුරු කරන්න මෙන්න මේ ප්‍රවාහයෙන් එළියට ගන්න හින්දා 500ක්. ප්‍රවාහයෙන් එළියට ගන්න. ඊළඟට ආයතනවල මේ 4500 ලැබුණා. ආයතන නැවතේ බාහන නිෂ්පාදනය ආරම්භ කරනවා. ආයතන සාධක කරගෙන බාහන නිෂ්පාදනය ආරම්භ කරනවා. මේ ආර්ථිකයේ තුලනාත්මක වෙන්න නම් මෙන්න මේ ක්‍රියාවලින් මුදල් ඉවත් කිරීම මේකට කියන අපි කාන්දු වීමක් කියලා. මේ ක්‍රියාවලින් මුදල් ඉවත් කිරීම අපි හඳුන්වන්නේ කාන්දු වීමක් කියලා. මෙන්න මේ ක්‍රියාවලින් ඉවත් කර මුදල් නැවත ක්‍රියාවලියට යොමු වෙනවා. මේ ක්‍රියාවලින් මුදල් ඉවත් කළා බැංකුවලට ගෙනාවම ආයතන වලට අවශ්‍යයි රටේ ආයෝජනය වෙනුත් බාණ්ඩ මිලදී ගන්න. දැන් මේ ආයතන අතර ඉඳලා තියෙනවා පරිභෝජන බාණ්ඩ හදන අය සහ ආයෝජන බාණ්ඩ හදන අය. පරිභෝජන බාණ්ඩ හදන අය තමයි 4500ක පරිභෝජන බාණ්ඩ. ඒව අලෙවි කරා. ඒව ගත්තේ කුටුම්බ. මේ ආයෝජන බාණ්ඩ හදලා තියෙනවා 500ක. ඒ 500 මිලදී ගන්න ආයතන ඇතුළේ ඉන්න ආයතන විසින්. එතකොට ආයතන වලට අරමුදල් නැති නිසා ඒ ආයතන බැංකු පද්ධතිය හරහා මෙන්න මේ ඉතුරුම් ටික ලබා ගන්නවා ආයෝජන කටයුතු වලට. ඒතකොට තමයි 500යි. බලන්න ක්‍රියාවලිය තුනට එකතු වුණා කියත් 500ක් වෙලා ආර්ථිකයේ තුලනාත්මක වෙනවා. දැන් අපෙන් අහලා තියෙන දේ බැලුවොත් හරි පැහැදිලි. පෙරගුවේ ආර්ථිකයේ සාර්වාර්ථික සමතුලිත අවස්ථාව ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහ සටහනකින් පෙන්වන්න. ආර්ථිකයේ කාන්දීම් සහ විදීම් වල තත්ත්වය පැහැදිලි කරන්න. දැන් මොනවද මේ කාන්දීම් සහ විදීම් කියලා කියන්නේ? තවන්න මතක තියාගන්න අපි මේ කතා කරන්නේ මේක හරි වැදගත් දෙයක් මේ සාර්වාර්ථික පාඩමේදී. හරි හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. කාන්දු වීම කියන්නේ. කාන්දු වීම withdrawing කියලා කියන්නේ. W කියලා සංකේතයෙන් හඳුන්වනවා. කාන්දු වීම.
සාමාන්‍ය කාන්දු වීමක් කියලා කියන්නේ මේ සමස්ත ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය. මම නිල් පාටින් දක්වන එක. මෙන්න මේ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය දුර්වල කරමින්. දුර්වල කිරීමක් කියන්නේ ඒකේ බලපෑම අඩු වෙන්න. ඒ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය බලපෑම අඩු වෙන්න, දුර්වල වෙන්න. බලපෑම් ඇති කරන සාධක අපි නම් කරන්නේ කාන්දු වීම කියලා, withdrawing කියලා. සරල අදහසක් මම කියන්නම්. මේක තේරුම් ගැනීමේ පහසුවට. අපි ගත්තොත් ලීටර් 1ක ජලය ධාරිතාවයක් පිරිවිය හැකි වාජනයක්. මේකෙන් සිදුරක් හදනවා නම් අපි යම් ප්‍රමාණයක සිදුරක් හදනවා නම් ජලය ඉවත් වෙන්න මේකේ මේ තියෙන ධාරිතාවය දැනට ලීටර් 1ම පුරවලා තියෙනවා නම් මේ සිදුරත් එක්ක ජලය කාන්දු වීමත් එක්ක මේකේ ධාරිතාවයේ ජලය ධාරිතාවය අඩු වෙන පටන් ගන්නවා. මම මේ ජලය ධාරිතාවය නම් කරනවා නම් රටේ නිෂ්පාදනය කියලා. ජලය ධාරිතාවය නම් කරනවා රටේ නිෂ්පාදනය කියලා. මේ ජලය ඉවත් වීම නම් කරනවා නම් ඒ නිෂ්පාදනයට අවශ්‍ය සම්පත් ඉවත් වීමක් කියලා. කාන්දු වීම කියලා. ඒතර හරි පැහැදිලි. කාන්දු වීම වැඩි වෙන තරමට නිෂ්පාදනය මොකද වෙන්නේ? අඩු වෙනවා කියන එක. ඒතකොට මම මේ ක්‍රියාවලිය වෙන විදිහට මෙතන කියන්නම්. දැන් කුටුම්බ ළඟ තියෙන වැයකල ඇති ආදායමෙන් 4500ක් පරිභෝජනමු කරේ. එයා 500ක් ඉතුරු කරපු නිසා. තව ඉතුරුම් වැඩි වෙන්න මේ ප්‍රවාහයෙන් ඉතුරු කරන මුදල් වැඩි වෙද්දී පරිභෝජන උදන ප්‍රමාණය අඩු නිසා පරිභෝජනය අඩු වෙලා ආයතන නිෂ්පාදනය කරන භාණ්ඩ අඩු වෙලා රටේ නිෂ්පාදනය අඩු වෙන්න පටන් ගන්නවා. අන්න කාන්තියෙන් වැඩි වෙන තරමට නිෂ්පාදනය අඩු වෙනවා. ඔගේ අනිත් පැත්තේ තියෙන විදීම් වලට. විදීම්. දැන් මොනවද මේ විදීම් කියලා කියන්නේ? සාමාන්‍ය විදීම් කියලා කියන්නේ මේ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය ශක්තිමත් කරන, ප්‍රබල කරන සාධක වලට විදීම් කියලා කියනවා. දැන් හිතන්න මේ වාජනයේට කාන්දු වෙන ජලය ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයකින් නැවත මේකට ජලය එකතු කරන්න ක්‍රමයක්. නැවත මෙන්න මේ වාජනයේට ජලය එකතු කරන ක්‍රමයක් තිබුණා නම් හරිද? නැවත මේ වාජනයේ ජලය එකතු කරන ක්‍රමයක් තිබ්බනම් හිතන්න මේ වාජනයේ වතුර යන ප්‍රමාණයට වඩා වැඩියෙන් ජලය එකතු කරනවා නම් එතන වාජනයේ පිරීලා ඉවර වෙලා උතුරන්න පටන් ගන්නවා. එහෙම නැත්නම් මෙහෙම හිතන්න වාජනයේ ධාරිතාවය සම්පූර්ණයෙන් තියෙද්දි ජලය කාන්දු වෙද්දි ධාරිතාවය වැඩි වුණා මම නිෂ්පාදනය අඩු වුණා. ඒ වේගෙන්ම මේ ජලය යන්න පටන් ගන්න අවස්ථාවේදී ඒ වේගෙන්ම විදීම් දැම්මොත් එහෙම වතුර එකතු කරොත් නැවත මේ ධාරිතාවය ඒ විදිහටම තියෙනවා. නැත්නම් අපි සරල උදාහරණයක් ගමු. වාජනයේට වතුර පුරවන තරමට නිෂ්පාදනයේ නැත්නම් ධාරිතාවය ජලය ධාරිතාවය වැඩි වෙනවා. කියන්නේ නිෂ්පාදනය වැඩි වෙනවා. මම එක සරල උදාහරණයක් ගත්තා අවබෝධය හදාගන්න අමාරු දරුවෙක් උදව්වක් වෙන්න. දැන් අපි එකේ විධිමත්ව හිතුවොත් මෙන්න මේම විදීම් යමු. මේ බලන්න. බැංකු වලට අරමුදල් ආවට පස්සේ ඒ අරමුදල් නැවත බැංකු ආයතන බැංකු පද්ධතිය හරහා ආර්ථිකයට එකතු කරගන්න. ඒ සල්ලි මෙයාට ලැබුණු ගමන් ආයතන වලට ඒ සල්ලි එන්නේ ආයතන වලට පුළුවන් 500ගේ සාධක ගන්න. ආයතන කරන්නේ සාධක ඉල්ලුම් වැඩි කරලා භාණ්ඩ නිෂ්පාදනය වැඩි කරනවා. ආයතන මුදල් ලැබුණු විගස භාණ්ඩ නිෂ්පාදනය වැඩි. ඒක මතක තියාගන්න ඕනේ. කාන්දු වීම යනු මෙන්න මෙයා කාන්දු වීම. withdrawing ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහයෙන් ඉවත් වන වටිනාකම්. විදීම් යනු inject කියන එක. ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහයට එකතු වන වටිනාකම්. එතකොට අපිට පුළුවන් සරලාර්ථිකයේ දකින්න පුළුවන් ප්‍රධාන කාන්දු වීම සහ විදීම් වර්ග එක ගානේ. සරලාර්ථිකයේ තියෙන එකම කාන්දු වීම ඉතුරු සරලාර්ථිකයේ තියෙන එකම විදීම ආයෝජනය. ඒ අනුව W500යි S500ක් වෙනවා. එතකොට W500යි S500ක් වෙනවා වටිනාකම. රයිට් අපි ඊළඟට බලමු මේක ඊළඟ කොටස එන්නේ සැලසුම් නොකළ තොග වෙනස් වීම මගින් කුමක් නිරූපණය වේද? සැලසුම් නොකළ තොග වෙනස් වීම. දැන් සැලසුම් නොකළ තොග වෙනස් වීම කියලා කියන එක අදහස් කරන්නේ සැලසුම් නොකළ තොග වෙනස් වීමක් යනු යම් අවස්ථාවක රටක නිෂ්පාදන සැලසුම් කොතෙක් දුරට සාර්ථකද අසාර්ථකද කියන එක සැලසුම් කළ හැකි හොඳ නිර්ණායකයක්. දැන් අපි ගමු සැලසුම් නොකළ තොග වෙනස් වීම ගන්න මෙන්න මේ ක්‍රමයට. සැලසුම් නොකළ තොග
අපි ගන්න එක රටේ නිෂ්පාදනය සහ රටේ ඉල්ලුම අතර වෙනස බලන්න. නිෂ්පාදනය සහ ඉල්ලුම අතර වෙනස. දැන් අද කතාව දරුණු අපි දන්නවා රටක නිෂ්පාදනය ස්වාධීනව හැසිරෙන්නේ නැහැ. නිෂ්පාදනය තීරණය වෙන්නේ ඉල්ලුමෙන්. ඉල්ලන්නේ කොච්චරද දෙයන තමයි නිෂ්පාදනය. එතකොට ඉල්ලුමට වඩා නිෂ්පාදනය අඩු වෙන්නත් පුළුවන්. ඉල්ලුමට වඩා නිෂ්පාදනය වැඩි වෙන්නත් පුළුවන්. යම් අවස්ථාවක ඉල්ලුමට නිෂ්පාදනය සමාන වෙන්නත් පුළුවන්. හැබැයි විශේෂ ලක්ෂණයක් තියෙනවා මේ සැලසුම් නොකළ තොග වෙනස් වීම ශුන්‍ය වෙන්නේ එක තත්වයකදී පමණයි. සැලසුම් නොකළ තොග වෙනස් වීම ශුන්‍ය වෙන්නේ සමතුලිත තත්වයකදී. හේතුව දැන් මේ ප්‍රවාහ සටහනෙන්ම ගමු. දැනට මේ ආර්ථිකයේ නිෂ්පාදනය 5000යි. ඒ වගේ මේ ආර්ථික සමහර ඉල්ලුම සමස්ත ඉල්ලුම 4500යි පරිභෝජනයට 500යි ආයෝජනයට ඒත් 5000යි. ඒ නිසා මේ ආර්ථිකයේ සැලසුම් නොකළ තොග වෙනස් වීම ශුන්‍ය තත්වයකට එනවා. එතකොට මේ සැලසුම් නොකළ තොග වෙනස් වීම වැදගත් වෙන්නේ හරි වැදගත් දෙයක්. සැලසුම් නොකළ වෙනස් තොග වෙනස් වීම අනුව තමයි ආර්ථිකයේ නිෂ්පාදිතයේ හැසිරීමේ ගමන් මඟ තීරණය වෙන්නේ. මම අවස්ථා කීපයක් ගන්නම්. දැන් මේ වගේ අවස්ථාවක් ගත්තම මේ වගේ අවස්ථාවක ආර්ථික නිෂ්පාදන ස්ථාවරව පවතින. හේතුව ඉල්ලුමට ගැලපෙන නිෂ්පාදනයක් බිහි වෙන නිසා. නැත්තම් මෙන්න මේ වගේ අවස්ථාවක් ආවොත් වයිට වඩා ඊ විශාල අවස්ථාවක්. මම සරල අදහසක් කියන්නම්. වයි 5000ක් වෙද්දී ඊ 6000ක් වෙනවා. දැන් බලන්න මෙතන සැලසුම් නොකළ තොග වෙනස් වීම ළඟ ඉන්නේ ඍණාංශයක්. සැලසුම් නොකළ තොග වෙනස් වීම ළඟ ඉන්නේ ඍණාංශයක්. ඒතර සැලසුම් නොකළ තොග වෙනස් වීම ඍණ කියන එකෙන් ඉදිරිපත් වෙන්නේ නිෂ්පාදනයට ඉල්ලුම් වැඩි කියන එක. එහෙනම් ඉල්ලුමට ගැලපෙන දෙයක් නිෂ්පාදන රටේ වැඩි වෙන්න යනවා. ජාතික නියමයම වැඩි වීමේ බලපෑමක් එනවා. ඊළඟට ඔබ වෙනස් වෙනවා නම් මෙන්න මේ වගේ තත්ත්වයක් දක්වා y විශාලයි e කුඩා වෙනවා නම් ඒ කියන්නේ y 5000ක් වෙලා e වලගේ 4000ක් වෙනවා නම් එතකොට මේ වගේ අවස්ථාවක වාට පැහැදිලි වෙයි අනිවාර්යයෙන්ම මේ වගේ අවස්ථාවකදී සැලසුම් නොකළ තොග වෙනස් වීම ධනාභයක්. ඒක අදහස නිෂ්පාදනවල ඉල්ලුම අඩුයි කියන එක. එහෙනම් ඉල්ලුමට ගැලපෙන දෙයක් නිෂ්පාදනය අඩුයි. ඔයා මතක තියාගන්න ඕන දේ තමයි රටක නිෂ්පාදනය හැසිරවීමේ පරිපූර්ණ හැකියාව තියෙන්නේ ඉල්ලුමට. ඉල්ලුම අනුව නිෂ්පාදනය වෙනස් වෙනවා. මේ සැලසුම් නොකළ තොග වෙනස් වීම පවතින පුළුවන් අවස්ථා තුනක් තියෙනවා. එකක් තමයි ඉල්ලුමට වඩා නිමයාම වැඩි. සැලසුම් නොකළ තොග වෙනස් වීම ඍණ. ජාතික නිමයාම පහළ වැටෙන්න බලපෑමක්. ජාතික නිමය ඉහළ යන්න බලපෑමක් එනවා. ඉල්ලුම වැඩි නිමයාමට වඩා. බලන්න. නිමයාමට වඩා ඉල්ලුම වැඩි නම් සැලසුම් නොකළ තොග වෙනස් වීම ඍණ වෙනවා. බලපෑම ජාතික නිමයාම ඉහළ යන්න. හේතුව ඉල්ලුමට ගැලපෙන දෙයක් නිෂ්පාදනය වැඩි කරගන්න. ඊළඟ අවස්ථාව වෙන්න පුළුවන් ඉල්ලුමට වඩා නිෂ්පාදනය අඩු වෙනවා. සැලසුම් නොකළ තොග වෙනස් වීම දර වෙනවා. ඒ වගේ අවස්ථාවක ඉල්ලුමට ගැලපෙන දෙයක් නිෂ්පාදනය පහත වෙනවා. ඒතර මේක එක අවස්ථාව, මේක අංක දෙක අවස්ථාව, මෙන්න අංක තුන අවස්ථාව. සැලසුම් නොකළ තොග වෙනස් වීම ශුන්‍ය වෙන්න පුළුවන්. එතකොට රටේ නිෂ්පාදනයේ ධෝරණයෙන් ඉන්න නිෂ්පාදනයේ ස්ථාවර පවතිනවා. රයිට් ඔන්න එතකොට ඒ කොටසත් අපි සම්පූර්ණ කරා. සැලසුම් නොකළ තොග වෙනස් වීම වලින් කුමක් නිරූපණය වේද? සමතුලිත අවස්ථාවේ දෙකේ විශේෂත්වය එක ශූන්‍යයක් ගන්න. ඊළඟට අහනවා අපි 11 වෙනි කොටසදී පැරගුවේ ආර්ථිකයේ සාර්වත්‍රික සමතුලිත අවස්ථාව වන විට දෙකේ විශේෂ ලක්ෂණ නම් කරන්න. ඒතර සාර්වත්‍රික සමතුලිත අවස්ථාවේදී දකින්න පුළුවන් විශේෂ ලක්ෂණ මොනවද කියලා අහනවා පැරගුවේ ආර්ථිකය. ඒතකොට දැන් අපි මේ චක්‍රීය ප්‍රවාහ සටහන තියාගෙන මෙතන මේ ලක්ෂණ බලමු. මෙන් බලන්න සමතුලිතයේ විශේෂ ලක්ෂණ. සමතුලිතයේ විශේෂ ලක්ෂණ බලපුවම අංක 1. මොකද වැදගත්ම ලක්ෂණ? සමතුලිතයේ තියෙන ප්‍රධානම ලක්ෂණය තමයි y ට e සමාන වීම. මේ තියෙන y e කියන්නේ මේ දෙනා එකතු සමානයි. නිමැවුමට ඉල්ලුම සමාන වීම. සමතුලිතයේ දෙවන විශේෂ ලක්ෂණය තමයි w සමානයි j වීම. මේ කතා කරා කලින්. කාන්දු වීම වලට විදිහින් සමාන වීම. ප්‍රධානම ලක්ෂණ දෙක සමතුලිතයක දැකියන්නේ. තුන්වෙනි එක තමයි සැලසුම් නොකළ තොග වෙනස් වීම y ඍණ e සමානයි ශූන්‍ය වීම. සැලසුම් නොකළ තොග වෙනස් වීම ශූන්‍යයි සමතුලිත අවස්ථාවකදී. මම පොදු නිගමනයක් කියන හැම වෙලෙම. හතරවෙනි එක තමයි ඕනම සමතුලිත අවස්ථාවකදී දෙකක ප්‍රධානම ලක්ෂණයක් තමයි සැලසුම්ගත ආයෝජනය I කියන එක සමානයි සත්‍ය ආයෝජනයට.
මෙතන මේ සත්‍ය ආයෝජනය කියලා කියන්නේ ආයෝජනයට තොග වෙනස් වීම වල වෙනස එකතු කරාම ලැබෙන අගය. සත්‍ය ආයෝජන. ඇතර අපි දන්නවා රටක තොගයක් කියන්නේ ප්‍රාග්ධනයක්, සංසරණ ප්‍රාග්ධනයක්. ඒක උතර රටේ ඇත්තම ආයෝජනය කියන්නේ හදපු ආයෝජන භාණ්ඩ ප්‍රමාණය කොච්චරද, පවත්වා ගන්න තොග ප්‍රමාණය කොච්චරද. මේ සත්‍ය ආයෝජනය කියන්නේ ආයෝජනය දන්න තොග වෙනස් වීම. උතර සමතුලිතයේදී කොහොමද I වලගේ වෙනස් වෙන්නේ නැහනේ ජාතික ආදායම මත. සමතුලිතයේදී y විනේ බිඳුවයි නම් I වලගේම තමයි සත්‍ය ආයෝජනය වෙලා එන්නේ. ඒක සමානයි. එහෙනම් ඔන්න ලක්ෂණ හතර. සමතුලිතයේ විශේෂ y සමානයි w සමානයි j, y විනේ සමානයි බිඳුවයි, I සමානයි සත්‍ය ආයෝජනයි. I වල අදහස තමයි සැලසුම්ගත ආයෝජනය කියන එක. මෙතන මේ I ට කියන්නේ සැලසුම්ගත ආයෝජනය. සැලසුම්ගත ආයෝජනය. සැලසුම්ගත ආයෝජනය සමානයි සත්‍ය ආයෝජනය කියන එක තමයි අදහස. right ඔන්න එතකොට අපිට පරිබ්‍යාර්ථික සාර්වත්‍රික සමතුලිත අවස්ථාව දක්වන්න පුළුවන් විශේෂම ලක්ෂණ හතර. ඊළඟට 12 පරිබ්‍යාර්ථිකයේ ජාතික ආදායම y සහ වැය කළ හැකි ආදායම yd සමාන වන්නේ කුමන හේතුවක් නිසාද කියලා. දැන් ඒක හරි සරල අදහසක් ගන්න තියෙන. දැන් අපි මේ කතා කරගෙන යන පරිබ්‍යාර්ථිකය අපි මේ දක්වා කතා කරන්නේ මේක මොන ආර්ථිකයක්ද මේ? මේක විලා සරල ආර්ථිකයක් නේ. එතකොට වා තේරුම් ගන්න ඕන පැහැදිලිව සරල ආර්ථිකයේ පාර්ශ්වකරුවන් දෙන්නයි. කුටුම්බ සහ ආයතන. රජය කියලා පාර්ශ්වයක් නේ. දැන් එතකොට රජය කියන පාර්ශ්වය නැති වෙද්දී ආර්ථිකයක ප්‍රධාන ක්‍රියාකාරීත්වයන් දෙකක් මේ සාර්වාර්ථිකයේ නැති වෙලා යනවා. රජය නැති තැන. රජය කියන එක ගත්තොත් එහෙම රජය නැති තැන ප්‍රධාන ක්‍රියාකාරීත්වයන් දෙකක්. මම මේකට බලපානක් ගන්නෙ. එකක් තමයි රජය නැත්තම් බදු අය කරන්න කවුරුත් නැහැ. රජය නැත්තම් සංක්‍රාම සපයන්න කවුරුත් නැහැ. මේ දෙන්නම නැති තැන, රජය නැති තැන කුටුම්බයකට තමන්ට ලැබෙන ආදායම සියල්ල වේදන් කිරීමේ හැකියාව ලැබෙනවා. ආදායම කියන්නේ ජාතික ආදායම, සාධක සැපයීම මත ලැබෙන ආදායම. ඒ ආදායම වය වුණාම බදු ගෙවන්නත් නැත්නම් සංක්‍රාම දෙන්නත් නැත්නම් ඔන්න කුටුම්බයකට ලැබෙනවා වයි බදුත් නැහැ සංක්‍රාමත් නැති හින්දා ඒ ප්‍රමාණයම වියදම් කරන්න පුළුවන්. y සමානයි yd බවට පත් වෙනවා. නම් හේතුව මොකද්ද? සමාන වෙන්නේ හේතුව රජය නොමැති හේතු. රජය නොමැති වීම හේතුවෙන් බදු සහ සංක්‍රාම වලගයන් ශූන්‍යයක් ගැනීම. පැහැදිලි. right. අපි ඊළඟ කොටසට යන්. අවසාන කොටස මේක ටිකක් පුළුල්ව සාකච්ඡා කරන්න ඕන දෙයක්. 13 පොඩක් කියවන්න බලන්න. ධාතුන්ගෙන් කියනවා මෙන්න මේ සමතුලිත අවස්ථාව පරිබ්‍යාර්ථික ආර්ථික සාර්වත්‍රික සමතුලිත අවස්ථාව ප්‍රස්තාර සටහන් දෙකක් මගින් ඉදිරිපත් කරන්න කියලා. දැන් මේ සාර්වත්‍රික සමතුලිත අවස්ථාව විධිමත් ප්‍රස්තාර සටහන් දෙකකින් ඉදිරිපත් කරන්න පුළුවන්. විධිමත් ප්‍රස්තාර සටහන් දෙකකින්. එකක් තමයි සාර්වත්‍රික සමතුලිතය ඉදිරිපත් කරන්න පුළුවන් එක ප්‍රස්තාර සටහනක් තමයි අපි කියනවා y සමානයි e ප්‍රස්තාරයක් නිර්මාණය කිරීම. y සමානයි e ප්‍රස්තාර. තම ප්‍රස්තාර සටහන් විශේෂයක් අපිට නිර්මාණය කරන්න පුළුවන් w සමානයි j ප්‍රස්තාර. මේ ප්‍රස්තාර නිර්මාණය කිරීමේ ක්‍රමයක් තියෙනවා. ප්‍රස්තාර නිර්මාණය කිරීමේ ක්‍රමයක් තියෙනවා. මම මේ ක්‍රමය පියවරෙන් පියවර පැහැදිලි කරන්නම්. අපි ඉස්සෙල්ලාම y සමාන e ප්‍රස්තාරට આવුත් ඉස්සෙල්ලාම කරන්න ඕනේ අපි මේ ආර්ථිකයට ගැලපෙන සමහර ඉල්ලුම නිර්මාණය කරගන්න ඕන සූත්‍රයක් විදිහට. ඒතර E සමානයි C ධනයි. අපි දන්නවා සමහර ඉල්ලුම හැදෙන විදිහ. E සමානයි C ධනයි. එතකොට E සමානයි C වෙනුවට දාන්නේ 500 ධන 8යි yd ධන 500යි. E සමානයි 1000 ධන එනිසම 8යි yd වෙනුවට කවුරු දාන්න පුළුවන්ද මේකේ? y දාන්න පුළුවන්. කෙලින් මේක දාලා ගන්න පුළුවන්. එතකොට 1000 ධන එනිසම 8යි y කියලා තමයි ලැබෙන සමහර ඉල්ලුම් සමීකරණ. දෙවෙනි පියවර අපි මේ සමීකරණය පාවිච්චි කරලා පෙරවැඩ ලේඛනයක් ගහ ගන්න ඕන අගයන් සම්බන්ධ. දැන් අපි අඳින්නේ ප්‍රස්තාරයේ y සහ e නිසා යෙදෙන්න ගන්නවා. y ඉස්සර දානවා බිංදු දාලා හිතනවා. බිංදු දැම්මොත් කීය දෙන්නේ? y බිංදුවේ දී වල අගය 1000ක් කිය වෙනවා.
සමානයි y බිඳුවේදී ඊවලාගේ කියන එක හරිය වැදගත් ඈ. මෙන්න මෙයා. y බිඳුවේදී ඊවලාගේ කියන එක. දන්නවද y බිඳුවේදී ඊවලාගේ කියලා කියන්නේ y ශූන්‍ය වන විට සමහර ඉල්ලුම කියන්නේ වියදම. ඉල්ලනවා කියන්නේ වියදමක් දරන්න එපා. වියදම කොච්චරද? 10යි. සමානයි y බිඳුවේදී ඊවලාගේට අපි කියන ස්වාධීන වියදම් කියලා. ස්වාධීන වියදම් සාමාන්‍යයෙන් අපි නම් කරන්නේ E0 කියලා මම කියනවා. ඒතර සරලාර්ථකයක් වෙන මට්ටමේ ස්වාධීන වියදම් වර්ග දෙකයි තියෙන්නේ. මේ 10 හැදලා තියෙන්නේ කොහොමද කියලා බලන්න. මෙන්න මෙතන තියෙනවා 500 කියන එක. ඔයා පැහැදිලිව දන්නවා මේ 500 කියන්නේ මොකද්ද? පරිභෝජනචිත්තේ අන්තක්ඛණ්ඩ A0. මෙතන 500 කියන්නේ ආයෝජන කොහොමද ස්වාධීන. එහෙනම් E0 හැදිලා තියෙන්නේ ප්‍රධාන විචල්යන් දෙකකින්. පරිභෝජනචිත්තේ තියෙන ස්වාධීන පරිභෝජනයයි ආයෝජන කොහොමද ස්වාධීනයි. ස්වාධීන වියදම් ජාතික ආදායම් මත වෙනස් නොවන වියදම්. ඊට සමතුලිත අවස්ථාව ගත්තොත් එම් y ට දාන්න වෙන 5000නේ. 5000 දැම්මොත් කොහොමද මෙතෙන්ට 5000යි මෙතෙන්ටත් එන්නේ 5000යි. ඔන්න අපි ගත්තා ඇඳලා ප්‍රස්තාර අඳින්න ඕන තොරතුරු ටික ඉස්සෙල්ලා. සමහර ඉල්ලුම් සමීකරණයක් ගොඩනගා ගන්න. ඒක ආශ්‍රයෙන් පෙරවැඩ ප්‍රේකණයක් හදා ගන්න. ඊළඟට අපිට පුළුවන් මේ තොරතුරු ටික පාවිච්චි කරලා ප්‍රස්තාර සටහන අඳින්න. මම මෙතනින් ප්‍රස්තාර සටහන අඳින්නම්. දැන් මෙන්න මෙහෙම ප්‍රස්තාර සටහන එන්නේ. කොටස් දෙකක් ඕනේ ප්‍රස්තාර සටහනේ. මේක පෙරවැඩ ආකෘතිය අඳින ප්‍රස්තාර සටහන. එතකොට උස පැත්තේ දක්වනවා සමහර ඉල්ලුම කියන එක. උස පැත්තට ගන්න සමහර ඉල්ලුම. මේ පැත්තට E ගන්නවා, මේ පැත්තට y ගන්නවා. මෙතන බිඳුවයි. මේක ලකුණු කරද්දි ක්‍රමයක් තියෙනවා. සමතුලිතය 5000න් දෙගුණ ලකුණු කරන්න. සමාන පරතරයකින් මෙතන 5000යි මෙතන 10000යි. 5000යි 10000යි මෙතනත් ඒ පරතරයෙන් යන්න 5000යි 10000යි. කියන්නේ දැන් මෙතන කොටු 5යි නම් මෙතනට 5ම ගන්න. ඊළඟ මේ උපරිමග යන්නේ ආ කරන්න. මේ උපරිමග යන්නේ ආ කරන්න. උපරිමග යන්නේ ආ කරාට පස්සේ අපිට අඳින්න පුළුවන් මෙන්න මේ වගේ රේඛාවක්. මෙන්න මේ මුහුදේ ආකරලා රේඛාවක් අඳින්න පුළුවන්. අපි මේක නමක් දෙනවා අංශක 45 රේඛාව. නැත්නම් y සමානයි e රේඛාව කියලා කියනවා. අංශක 45 රේඛාව නැත්නම් y සමානයි e රේඛාව. ඊළඟට අපි මේ ප්‍රස්ථාරයට තමයි මෙන්න මේ තොරතුරු ටික ඇතුළත් කරන්නේ කියලා. y බිඳුවේදී ඊවලගේ 1000යි. බිඳුවේදී ඊවලගේ මෙන්න මෙතන. ඊළඟට 5000ට 5000 කියන මෙන්න මෙතන. මේ ලක්ෂයන් දෙක ආකරමු. E කියලා අපිට රේඛාව ලැබෙනවා. බලන්න. මෙන්න මෙතන දකින්න පුළුවන් ලක්ෂණය මොකද්ද? y සමානයි E ඔන්න සමතුලිත අවස්ථාව පැහැදිලි ප්‍රස්ථාරයක. පැහැදිලිද? right. දරුණු ඔය ඇන්දේ y සමාන E ප්‍රස්ථාර අපි ඔකට කියන්නේ ජාතික ආදායම් y සමාන E ආකෘතියට ජාතික ආදායම සහ නැත්නම් ජාතික නිමයම සහ සමහර ඉල්ලුම සමාන අවස්ථාව ප්‍රස්ථාරයක ඉදිරිපත් කිරීමක්. right. ඊළඟට අපිට යන්න පුළුවන් w සමානයි j ප්‍රස්ථාරයක් අඳින ක්‍රමවේදය. ඒතර මම ඒක ඉස්සෙල්ලාම කරන්නේ අර වගේම ඉස්සෙල්ලාම කරන්නේ අංක 1 මම හදා ගන්නවා සමීකරණ යුගලයක්. මෙතනින් හදන්නම් පළවෙනි පියවර w වලට සමීකරණයක් ඕන. ඒතර w කියන්නේ කාන්දීන් වලට තියෙන එකම දේ සරලාර්ථික ඉතුරුන් නිසා w සමානයි ඉතුරුන් සිතියාවේ ඍණ 500 ධන 2යි yd. මේක ලියන්න පුළුවන් ඍණ 500 ධන 0.2යි y කියලා. මොකද සරල ආර්ථිකයක් නිසා y සමානයි yd. මොකද අපිට හොඳට මතක තියාගන්න සාර්වාර්ථිකයේදී පරිභෝජන ශ්‍රිතය හෝ ඉතුරුම් ශ්‍රිතය. මේ දෙක හැර විශේෂයෙන් කියන අවස්ථාවක දී වෙනස් කරන්න පුළුවන් ඒ දෙක. ඒ දෙක හැර අනිත් ඕනම ශ්‍රිතයක් ගෙන හදන්න y වලට අපි සම්සූත්‍ර හදද්දී හදා ගන්න y ජාතික ආදායම් මත තීරණය වන හැසිරීමටයි ගන්නේ. එතකොට මේක y ට ලිව්වා. ඊළඟට ආයෝජනේ විදීම් ගත්තම ආයෝජනේ විතරයි තියෙන්නේ. එහෙනම් විදීම් වල වටිනාකම 500යි. මේ තියෙන්නේ විදීම් ශ්‍රිතය. එතකොට මේ තියෙන්නේ කාන්දීම් ශ්‍රිතය. මේ තියෙන්නේ විදීම් ශ්‍රිතය. ඔය දෙක පාවිච්චි කරලා අපිට පුළුවන් පෙරවැඩ ලේඛනයක් කලින් වගේම මෙන්න මේ වගේ පෙරවැඩ ලේඛනයකට එන්න දෙවෙනි පියවර. ඒතකොට පෙරවැඩ ලේඛනයක් ආවොත් කොටස් කීයක් ඕනද? කොටස් 3යි පෙරවැඩ ලේඛනේ. මෙතෙන්ට y මෙතෙන්ට w මෙතෙන්ට j දානවා. y ට හැම වෙලෙම ගන්න අවස්ථා දෙක. මේකේ තුනක් ඕනුනේ ඒ කියලාට තේරෙනවා. දැන් කාන්දුයින් විදිහින් අඳින්න යන්නේ.
මේකේ විචලන දෙකයි දාලා යන්නේ. ගන්නේ බිඳුව සහ 5000. සමතුලිත අවස්ථාවයි බිඳුව. බිඳුව සහ 5000 ගන්නවා. බිඳුවේදී W ගන්නේ කොහොමද? මේක ආදේශ කරනවා මෙතෙන්ට. ආදේශ කරාම ඍණ 500යි. 5000 ආදේශ කරොත් ඔයාලට පැහැදිලි වෙයි. කී දෙන්නේ? මේ 5000 මෙතන දාපුවාම 200 5 5000යි. එතකොට මෙතෙන් දෙන්නේ 500යි. සුළුනා. J වෙනස් වෙන්නේ නැහැ. ඕනම අවස්ථාවකට අගේ ඉන්නේ 500යි. ඔන්න තොරතුරු ටික සපයා ගත්තා. ඊළඟට කරන්නේ මේ තොරතුරු අනුව ප්‍රස්ථාරගත කරනවා. ඒකට මේ ප්‍රස්ථාරය අඳිද්දි දැන් අවශ්‍ය වෙනවා ඍණ පැත්තකුත්. අයි කියලා පැහැදිලි වෙයි වාට. ඍණ පැත්තක් අවශ්‍ය වෙනවා දැන්. එතකොට මේ පැත්තට ගන්න W සහ J. මෙතන බිඳුවයි මේ පැත්තට ගන්න y වලගය. හරිද? එතකොට දරුවනේ බලන්න W සහ J වලගයන් බලපුවම අවමේ තියෙන ඍණ 500ක්. මම මේ පැත්තෙන් ගන්නවා ඍණ 500ක්. මෙතන ධන 500 ඉඳන් මම ඒක 18ම ලකුණු කරනවා. ධන 500යි මෙතෙන්ට 1000යි. ඊළඟට අපිට බලන්න පුළුවන් ජාතික නිමයුම් ජාතික ආදායම් ප්‍රමාණය ලකුණු කරන්න වෙන්නේ 5000යි. අපි කිව්වේ දෙගුණට ලකුණු කරමු ඒවා. ප්‍රස්ථාර පැහැදිලි වෙන්න ඕනේ නේද? 5000යි 10000යි. ඊළඟට මොකද්ද වෙන්නේ? අපි ලකුණු කරනවා මෙන්න මේ ඉස්සල්ලා මෙන්න මේ විචලයන් දෙක. y බිඳුවේදී W වලගේ තියෙන්නේ y බිඳුවේදී W 500යි. ඊළඟට y 5000යිදී 500යි මේ දෙන්නේ ආකාරාම වෙනවා W සමීකරණය. ඊළඟට අඳින්න ඕනේ මෙන්න මේ දෙන්න. ඒක අඳින කාරිය සරලයි. මොකද බිඳුවේදීත් 500යි 5000යිදීත් 500. ඒ කියන්නේ මෙන්න මේ තනදීත් 500යි මෙතනදීත් 500යි මෙන්න මේ වගේ රේඛාවක් එක්ක. J. තොර මෙන්න මේ අවස්ථාව තමයි සමතුලිතය. තොර ලක්ෂණ W සමානයි J කියලා ගන්න. right. ඔන්න එතකොට කාන්ති විදිහින් ප්‍රස්තාවය සම්පූර්ණයි. හරි තොරනේ එතකොට දැන් අපි සම්පූර්ණයෙන් සාකච්ඡා කරා මේකේ පළවෙනි කොටස් ටික පේපර් එකට සම්බන්ධ. එතකොට තව පේපර් එකේ කොටසක් තියෙනවා. මේක අපි ඊළඟ වීඩියෝ එක විදිහට කරන්නේ. එතකොට අපි පේපර් එකේ සම්පූර්ණයෙන් සාකච්ඡා කරලා ඉවරයි. පේපර් එකේ සම්පූර්ණයෙන් සාකච්ඡා කරලා ඉවරයි. කොහොමද අපි සරල ආර්ථිකයක පරිභෝජන ඉතුරු සමීකරණ ශ්‍රිත හදන්නේ? ප්‍රස්තාර කොහොමද ගොඩනගන්නේ? ඒ වගේ මූල ධර්ම මොනවද? ඊට සමතුලිතකරණය කිරීමේ ආකෘතිය මොකක්ද? ඊළඟට ඒක ප්‍රස්තාර භාවිතයෙන් ජාතික ආදායම් චක්‍ර භාවිතයෙන් ඉදිරිපත් කරන්නේ කොහොමද? මූලික තීර කොටස් ටික හොඳට මේ වීඩියෝ එක බලලා අනිවාර්යෙන් හැමදරුවෙක්ම හොඳට මේ වීඩියෝ එක බලලා මේක හොඳට සම්පූර්ණ කරගන්න. දැන් මම මේ සමතුලිතකරණය කිරීමේදී වාට සමීකරණ භාවිතයක් කියලා දුන්නා. මතක ඇති හැමදරුවෙක්ටම. දැන් අපි සමතුලිතය සමීකරණ ආශ්‍රයෙන් ඉදිරිපත් කරන්නේ. සමීකරණ ආශ්‍රයෙන් ඉදිරිපත් කරද්දී සමීකරණ වලින් ගණනය කරද්දී මතකද y සමානයි e කියලා ක්‍රමයකට ගණනය කරන්නේ. y සමානයි e y සමානයි c තමයි කියලා සුළු කිරීම කරන් ගියා. ඒ වගේම මම ඒ වෙලාවේ ඔක් කියන්න ගියේ නෑ. ජාතික ආදායම් චක්‍රභාවය ඇන්දර පස්සේ අපි දැනගත්තා සමතුලිතයේ තව ලක්ෂණයක් තමයි කාන්දුවින් විදීම් සමානයි. ඒ නිසා අපිට ඕනනම් පුළුවන් සමතුලිතයක් w සමානයි j කියලා ක්‍රමයකට ගණනය කරන්න. ඒ ක්‍රමය යටතේ කොහොමද වෙන්නේ w සමානයි j. w යටතේ ඉන්නේ කවුද? s j යටතේ i. එහෙනම් s යටතේ ඉන්න ඍණ 500 දාන 0.2යි y දිනුනට y දාන්න පුළුවන්. සමාන නිසා. i වලගේ 500යි 0.2යි y සමානයි මෙයා මේටම 1000යි මෙයක් 0.2කින් බෙදෙනවා මෙයක් 0.2කින් බෙදෙනවා y සමානයි එන්නේ 5000යි මේ ක්‍රමයට ගන්න පුළුවන් ඒක තමයි අපි ප්‍රස්තාරයට ඊට පස්සේ ප්‍රස්තාර භාවිතයෙන් ප්‍රස්තාර සටහන හරහා සමතුලිත ඉදිරිපත් කරද්දී ආකෘති දෙකකට සමතුලිත ඉදිරිපත් කරන්න පුළුවන් කියලා කිව්වා රයිට් ඒකට ඔන්න සාරවාර්ථිකයේ මූලික කොටස් ටික මම සාකච්ඡා කරලා ඉවර කරා දැන් සමහර දරුවන්ට මේවා ටක් ගාලා ආවරණය කරගන්න පුළුවන් අල්ලගන්න පුළුවන් දරුවෝ ඉන්න හැකියාව වරද වැඩි අය දැන් මේ කාල සීමාවෙදී තියෙන ගැටලු ඔක්කොම निराකරණය කරගන්න මම හිතනවා දැන් නම් තත්ත්ව ටික යහපත් ඉක්මනින් පන්ති පටන් ගන්න පුළුවන් වෙයි දැන් මේ පාසුකම් නැති දරුවන්ට මම දන්නවා මානසික ලොකු ගැටලුවක් මේවා කරගන්න බැරි වෙච්ච එක එතකොට එහෙම කිසිම ගැටලුවක් ඇති කරගන්න එපා අනිවාර්යයෙන්ම මම අපේ පන්ති නුවර මාතලේ සහභාගී වෙච්ච දරුවෝ සියලු දෙනාටම අපි වීඩියෝ එකක් කරලා මේවා කරේ මේ ඒ ළමයි ප්‍රමාණය සැලකිතු මට්ටමක ඉද්දි දරුණු අපිට ඒ බෞද්ධරය ගැන හිතන්න වෙනවා. පන්ති වල හිටපු ළමයින්ගෙන් ගෲප් එක දිහා බලපුවම පේනවා 60ක් විතර තමයි මේ පාසුකම් සපයගෙන මේවා කරගන්නේ.
මේ අතරේ ළමයිගේ දැන් උනන්දු අඩු වෙගෙන යන්නේ. එතකොට අනිත් 140ට මොකද වෙන්නේ? ඒ 140ත් සැලකිය යුතු මට්ටමක ළමයි ප්‍රමාණයක් එතකොට මේකට මැදිහත් වෙලා නැහැ අපේ පන්ති වල ඊට දරුවා. එතකොට ඒ හැමෝටම සාධාරණයක් විය යුතුයි අනිවාර්යයෙන්. ඉතින් අපිට පුළුවන් උපරිම දේ අපි කරනවා. ඒ වෙනුම් උපරිම දේ හැත්වීම කරනවා. කින්දා පුළුවන් තරම් මේව බලලා සාර්වත්‍රික කියන වැදගත් ඒකකයක්. මෙන්න මේ මුල් කොටස් ටික සම්පූර්ණ කරගන්න. අපේ පන්ති සහභාගී වෙන්නේ නැති දරුවෙක් වුණත් මේ වීඩියෝ එක බලලා වැඩේ සම්පූර්ණ කරගන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ යටින් පේපර් එක දාලා තියෙනවා. මේ පේපර් එක පළවෙනි අවධියට තමයි මේ සාකච්ඡා කරේ. තුන්වෙනි පේපර් එකේ. ඒතකොට තුන්වෙනි පේපර් එක සම්පූර්ණයෙන්ම කතා කරන්නේ සරල ආර්ථිකයේ ක්‍රියාකාරීත්වය හැසිරීම. මේක තව කොටස් දෙකක් අපිට ඉතුරු වෙලා තියෙනවා. මේ දෙක ඊළඟ වීඩියෝ එකෙන් සාකච්ඡා කරනවා. මොකද කාලය අරන් හරියට වැඩේ කළ යුතුයි. ඉතින් පුළුවන් තරම් උපරිමයෙන් මේක සම්පූර්ණ කරගන්න බලන්න. රයිට්. එහෙනම් අපි සාර්වාර්ථික කොටසේ සරල ආර්ථික ක්‍රියාකාරීත්වයේ ඊළඟ සාකච්ඡාවේ හම්බෙමු.